वर्ष देदा स्विस्से नवंबर मासे विसी हतरवेनी अंगहरुवादा सुपुरुदु परिधि कल्याण मित्र मित्रियान रेस्सुने अभिधर्म देशनावे धम्म संगनी प्रकरणेटाया धर्म कांडयक अध्ययनय किरीम संदहा ए संदहा धम्म सभावट पेमिनी ओब सैम दिना इत्ता गौरवेन आदरेन पिलिगन्नवा अद दवसे अपट मे धम्म करुणु पहदिली कर दीमट विस्तर कर दीमट श्रीलंका वेसिट संबंध विनवा चंद्रिका महात्म्या जिनांजलि महात्म्या एवगेम चंद्रिका महात्म्येट सटहन सप्या दीमें चामिनी महात्म्य ऑस्ट्रेलिया विंदला उदव करला तीयना इतिं अपि ए सम दिनावम इता गौरवेन पिलिगन्नवा एवगेम अपि मे धम्म सभावे सम दिनावेन अपि ओब सम इता कृतवेदिव पिलिगन्नवा अपि पलम कोट द्वितीयंपि बुद्धं शरणं गच्छामि द्वितीयंपि धम्मं शरणं गच्छामि द्वितीयंपि संघं शरणं गच्छामि तृतीयंपि बुद्धं शरणं गच्छामि तृतीयंपि धम्मं शरणं गच्छामि तृतीयंपि संघं शरणं गच्छामि साधु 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 अमिताम गौरवेन चंद्रिका महात्म्येट आराधना कर सिटिनवा अदट नियमित वडसटहन अपिट पहदिलि कर देन्न किला तिरुवन सरणई तिरुवन सरणई सीलु देनाटवा अद अपिट नियमितव तियेने संयोजन गोच्चके गिय पारेके मोना हरि प्रश्न गटलु तिबुनाद अरे एदा मोह प्रश्ने हेमो काटवत प्रश्नयक पुन्न नैद्द ने नै नैद නෑ වගේ නේ උත්තරයක් නෑ එන ඔක්කොගෙන් ප්‍රශ්න විසඳලා ඇති බොහොම සතුටුයි ඒක ගැන හරිම සතුටුයි හොඳයි අද අපිට තියෙන්නේ දුක මාතිකාවේ 4 වෙනි එක සංයෝජන ගොච්චකය සංයෝජන ගොච්චකය හාමුදුරන්ගේ පොතේ ඒ තියෙනවා සඳහන් වෙලා ඒක ඕගොල්ලෝ කියව ගන්න මම අර ඕගලන්ට අපි අර සාමාන්‍ය ලේසි වෙන්න එකක් දානවනේ තව ටිකක් පැහැදිලි කරලා ඒක තමයි මේ संयोजन गोच्चके अर आसव गोच्चक वगेम पद हयाक्तन पलवनी एक संयोजन दुखय ईलाक संयोजनीय दुखय मे हमेक पद दिखकटापोदन तुंगन दुखय तमय संयोजन संपयुक्त दुखय हतरविनी दुखे तमय संयोजन संयोजनीय दुखय पश्विनी एक संयोजन संयोजन संपयुक्त दुखय हयविनीक संयोजन विपयुक्त संयोजनीय दुख मम मेक पेनवाद मगे पोतमे पेना देके पद्धति कड़ला फलविनी तुन निपदेश इतर तुन सपदेश එතකොට මේ සංයෝජන දුක් පළවෙනි එක කැඩෙනවා සංයෝජ දුක් සංයෝජන දුකය කැඩෙනවා සංයෝජනා ධම්මා නෝ සංයෝජනා ධම්මා කියලා. ඒක නිප්පදේශය. දෙවෙනි එක සංයෝජනීය දුකය. සංයෝජනා ධම්මා සංයෝජනීයා ධම්මා තමයි සංයෝජනීයා ධම්මා අසංයෝජනීයා ධම්මා. ඒකත් නිප්පදේශය. එතකොට බලන්න තුන්වෙනි එක संयोजन संपयुक्त दुखय एक कठिन पद दिखकर संयोजन संपयुक्त आदम संयोजन विपयुक्त आदम मे एक दिखुन पलवनी दुख तुनम निपदेश परमार्थ धर्म सियालम अडंग हतरविनी संयोजन संयोजनीय दुखय संयोजना चेवदम संयोजनीया च देवनी पदे संयोजनीया चेवदम नोच संयोजना पश्विनीयक संयोजन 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 संपयुक्त दुखय पलविनी पदे संयोजना चेवदम संयोजन संपयुक्ता देवनी पदे संयोजन संपयुक्ता चेवदम नोच संयोजना
हायविनीक संयोजन विपयुक्त संयोजनीय दुखे संयोजन विपयुक्त कोपन कोपनदम संयोजनीय देवनी पदेवन संयोजन विपयुक्त कोपनदम असंयोजनीय मे अंतिम तपदेशाई उडमुन निपदेशाई दमे मम्मी मेक नवत मे केव मे वचन वलट पलविनी वता वे करनाय वचन वलट कुरुकरण ओणिता තවගලන්ට පදේ කරනකොට මේක එනවා. ඉතින් නැමතත් මම මේක කරේ ඒකට. එතකොට අපි දැන් ගියොත් අපිට දැන් මේ සංයෝජන ගැන ඕගොල්ලෝ මීට කලිනුත් අහලා ඇති මම හිතන්නේ. සංයෝජනේ සංයෝජන ධර්ම ගැන අහලා ඇති. නමුත් අහපු අයට තව ටිකක් පැහැදිලි වෙන්නයි අහපු නැති අයට හොඳට පැහැදිලි වෙන්නයි මේක කරන්නේ. එතකොට පැහැදිලි. අපි ළඟ තියෙනවා මේ ධම්ම සංගිනි ප්‍රකරණ 118 තේජෙන් මම ගත්තේ. संयोजन दहायक तीन कामराग संयोजन पड्डेवनीक पटिग संयोजन तुन्नीक मान संयोजन हतरवनीक दीप्ति संयोजन पश्चिनीक विचिकित्सा संयोजन हय शीलभत परामाद संयोजन हत भवराग संयोजन अट इस्सा संयोजन नमे मच्छरीय संयोजन दहाय अविद्या संयोजन संयोजन दहायक तीन නමුත් අපිට මේක මේ ධර්ම වශයෙන් 10ක් තුනට අපිට මේක චෛත්‍යක වලට අපිට අටකට කඩන්න පුළුවන් අටකට කඩලා තමයි අපි මේ සංයෝජන ගොච්චකේ පාවිච්චි කරන්නේ දැන් කාම රාග සංයෝජන කියවම ලෝභය භව රාග කියන්නේ මොකද රූප රාග අරූප රාග සංයෝජන එකට එතකොට භව රාගය කියන්නේ ලෝභය එතකොට මේ ලෝභය කියන එකක් මේකට ගත්තා මේ දෙකම වෙනුවට එකක් ගත්තා දැන් 10 9 වුණා නේ මේ පැත්තෙන් කවුන්ට් කරොත් 10 9 වුණා. ඊළඟට අපි දන්නවා ditthi සංයෝජනය සීලබ්බත පරාමාසය සංයෝජනය කියන දෙකම ditthi චෛත්‍යකයේ දෙන්නේ. එතකොට මේ දෙකම එකක් වුණාම 10 දැන් 9 වුණා දැන් 8 වුණා. දැන් චෛත්‍යසික 8කට මේක කැඩුණා. දැන් ඕගොල්ලෝ දන්නවද දන්නේ නැහැ. ඕගොල්ලෝ දන්නවා මම කලිනුත් කරා. උද්දන් භාගී සංයෝජන සංයෝජනයි ඕරම් භාගයේ සංයෝජනයි කියලා දන්නවනේ ඕරම් භාගයේ සංයෝජන කියන්නේ අපි ළඟ මුලින්ම හදන්න ඕන සංයෝජන ටික ඊට පස්සේ බාහිර සංයෝජන කියලා අරවට කියනවා ඕරම් උද්දම් භාගයේ සංයෝජන වලට හරි ඒක මම ඕනනම් ඔයගලට පෙන්වන්නම් මොකද කියලා එතනදී අපිට චෛතසික හතකට කැඩෙන්නේ එතන දැන් හොඳට පැහැදිලිද දැන් මෙතන මේ සංයෝජන ධර්ම 10 මෙතන යටත් එකක් තියෙනවා 10 චෛතසික 8කට කැඩෙනවා. පැහැදිලිද අපැහැදිලි නම් නැවත කියලා දෙන්න මෙතන. මොකද මෙතන ඉන්න මේ අනිත් ගොච්චකයන්ට වඩා මේක චුට්ටක් ගැඹුරුයි. ඒ හින්දා මෙතන ඉඳන්ම පැහැදිලි කරගෙන යන්න. මේක තේරුණාද? ආ හොඳයි. පැහැදිලි ඇති. හොඳයි. එහෙනම් මම මට මේක ආයෙකට දාගන්න තිබුණා. චුට්ටක් මම ඊළඟට ඔයගලන්ට ගොඩක් යන්න ඕනේ මට. ඕලන්ට මම පෙන්නන්නම් මේ හෝරම් භාගී සංයෝජන මයික අන්තිමටම දාලා තියෙන පිටය. හෝරම් භාගී සංයෝජන දෙකක්. දැන් බලන්න මේ මම ඕගලන්ට මේක කලින් කරපු කොළේම තමයි මම මේ තැනට දාන්න කිව්වේ. හෝරම් භාගී සංයෝජනයි උද්දම් භාගී සංයෝජනයි කියලා මේ කරන්නේ මොකද්ද මේක නැත්නම් ඕගොල්ලෝ පටලගනි. ඉදත් සංයෝජන වගේක් කරා අදත් संयोजन वगे मे तम सूत्र क्रमेट सूत्रांतर क्रमेट संयोजन दहाय अरकरे अभिधर्म क्रमेट इतकोट मे संयोजन दहाय अट हतकट कड़ी बला मेम मित्र संयोजन दहाय दला मेके विचि सक्काय शीलभत परामास एकाय विचिकिच्चा देखाय कामराग रूपराग तुनाय पटिग हतराय लोभ सामने मेतन उन्नकाय दिप्ति संयोजन विचिकित्सा संयोजन देखा इतक सकाय दिखाई परामास देख में एकाय एक दिप्ति संयोजन विचिकित्सा संयोजन देखा कामराग संयोजन आय रूपराग अरूपराग तुम एकाय तुना पटिक संयोजन हतराय मान संयोजन पहा उद्दच संयोजन हाय अविद्या संयोजन हतर මෙතනදී අපිට හතකට කැඩෙනවා. දැන් අරකේ දැක්කෙම නෑ ඕගොල්ලෝ උද්දච්ච සංයෝජනයක් නේ. ඒ ඒ සංයෝජන 10 තුල උද්දච්ච සංයෝජනේ නෑ. දැන් ඕගොල්ලෝ බල ඇයි මෙතෙන්ට 아무තු සංයෝජනයක් එතෙන්ට මේකෙන් එක එක පුද්ගලයාට එක එක විදිහට තමයි බුදුහාමුදුරෝ දේශනා කරන්නේ.
දැන් අපි හිතමු ඕගොල්ලන්ට අනුරාධපුර යන්න ඕන මම නිකන් මේ ඔන්න උදාහරණයක් දෙන්න අනුරාධපුර යන්න ඕනකට ඕනකට අපි හිතමු එක්කෙනෙක් කුරුණෑගල පාරකින් ගියා කුරුණෑගල හරහා ගියා එක්කෙනෙක් දඹුල්ල හරහා ගියා දැන් එතකොට එක්කෙනෙක් මට කියනවා අයියෝ මට දඹුල්ල හම්බුන්නේ නැහැ දඹුල්ල හම්බුෙන්නේ නැහැ යන්නේ අනුරාධපුරේ නේ යන තැන එකයි මේ කොහෙන් ගියත් යන තැන එකයි නමුත් පැහැදිලි කිරීමේදී මෙතෙන්දි තව එකක් ආවා ආවට මේ තව ක්‍රමයක් ඉන්න මේක ගැන මේ ඒකයි මෙතනින් චෛතසික හතකට හදන්න බලන්න මේක තමයි සූත්‍රාන්ත ක්‍රමය මේ බලන්න මේව බඳලා තියෙන 11 කාම භූමියේ බැඳ තබනවා ඒ කියන්නේ මේව අපිට බුදුහාමුදුරුවෝ පෙන්වන දේට මේව රැහෙන් වගේ අපිව මේ සසරට බැඳලා තියන්නේ මේ සංයෝජනවල මේ සංයෝජවලින් අපි කාම භූමියට බඳිනවා මේ කාම භූමිය රූප අරූප භූමියන්ට බැඳලා තියෙන මේ සංයෝජනවලින් එතකොට කාම භූමියේ සංයෝජනයක් නැති කරගත්තොත් රූප භූමියේ සංයෝජනයක් නැති කරගත්තොත් අපි සංයෝජනයේ නැති පුද්ගලිය බවට රහත් පුද්ගලිය බවට පත් වෙනවා ඒකට ඉතින් මේ සංයෝජනයක් නැති කරන්න ඕනේ මේ සංයෝජන ටිකක් නැති කරන්න ඕනේ පැහැදිලිද දැන් මම ඉදන් පැහැදිලි කරා මම කතාව ටිකක් පැහැදිලි කරනවා දැන් බලන්න දිට්ඨිගත විප්‍රයුක්ත සිත් හතර දිට්ඨිගත විප්‍රයුක්ත සිත් හතර ඉස්සරහම 1යි 3යි කියලා දාලා තියෙනවා එක කියන්නේ මොකද්ද සක්කාය දිට්ඨිය සීලබ්බත පරාමාස මේ දිට්ඨිගත සංයුක්ත සිත් නැති වෙනකොට මේ මේක මේ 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 දිට්ඨි සංයෝජනය නිකම්ම නැති වෙලා යනවා ඊළඟට මම දාලා තියෙනවා දිට්ඨිගත විප්‍රයුක්ත සිත් හතරට 4 5 6 7 8 4 කියන්නේ මොකද්ද 4 කියන්නේ කාමරාග සංයෝජනය හය කියන්නේ රූපරාග අරූපරාග මාන ඔය හතරම සංයෝජන නැති වෙනවා දිට්ඨිගත විප්‍රයුක්ත සිත් හතර නැති වෙනවා පැහැදිලිනේ එතකොට ද්වේෂ මූල සිත් දෙක නැති වෙනකොට කටික සංයෝජනේ නැති වෙනකොට අපි ළඟ ද්වේෂ මූල සිත් දෙක නැති වෙනවා ඊළඟට උද්ද විචිකිච්ඡා සහ සංයෝජනේ නැති වෙනවා විචිකිච්ඡා සහගත සිත නැති වෙනකොට විචිකිච්ඡා සංයෝජනේ නැහැ උද්දච්ච සිත නැති වෙනවා නම් උද්දච්ච සංයෝජනයක් නැති වෙනවා නමුත් අවිද්‍යාව කියන එක මුළු ඔක්කොගෙම තියෙනවා අවිද්‍යාව නැති වෙනකොට මේ අකුසල සිත් එකක්වත් අපිට පහළ වෙන්නේ නැත එතකොට අපි තහත් උතුමන් වහන්සේ ළඟ අකුසල සිත් පහළ වෙන්නේ නැහැ නිකන් වැරදිලාවත් පහළ වෙන්නේ නැහැ ඒ කියන්නේ මේ සංයෝජන 10ම දුර වෙනවා පැහැදිලි නේද මම කියන එක අපහැදිලි තමක් කාට හරි තියෙනවද ඕගොල්ලෝ අහලා තියෙනවද අනේ මට කවුරු හරි ඉන්නව නම් කියන මම ධර්මදේශනයක් අහලා තියෙනවා සමචිත්ත පරියාය සූත්‍රය කියලා මේ මේකත් එක්ක බොහෝම ළඟින් එන සූත්‍රයක් ශ්‍රීමති මහත්මිය ඔබතුමිය අහලා තියෙනවද ඔව් මම අහලා තියෙනවා මහත්මිය අපි දෙන්නට ඒක ගැන සාකච්ඡා කරන්න එහෙමනම් පුළුවන් වෙයි නේද ඒක හරීම ලස්සයි තව කවුරු හරි මේ ඔඩියන්ස් එකේ ඉන්නවද මේ සූත්‍රය අහලා තියෙන අය මොකද මමත් අහලා තියෙනවා ශ්‍රීමති මහත්මියත් අහලා තියෙනේ හොඳයි එතකොට පොතන හරි හැරදුනොත් දැන් අපි ධර්මදේශනාවන්නේ අද නම් මම සූදානම් නෑ මහත්මිය ඔය මම ඒ කිය මොකද මම අපිට මේ සංයෝජනේ කරනකොට මුලින්ම මම අත්පොත් තිබ්බේ පානදුරේ ධම්මරක්කිත කියලා හාමුදුරුවනේ කුණවාංශය දැන් අපවත්දලා උන්වහන්සේත් එක්ක අපි එදා මේක සාකච්ඡා කරා මට ඒක හොඳට මතකයි උන්වහන්සේ මේ ගැන අපිට සාකච්ඡා කරා මේ ඕරම් භාගයේ සංයෝජන උද්දම් භාගයේ සංයෝජන තියෙනවා මේ කියලා. ඔබ ඕගොල්ලෝ කවුරු හරි මේ මේ සූත්‍ර දේශනාව අහලා තියෙනවද? කවුරු හරි ඔඩියන්ස් එක්කෙනෙක් හරි අහලා තියෙනවා නම් හරි ෂෝ. මේක හරි ලස්සනයි. මේක ඇත්තට අර බුදුරජා මම පොඩ්ඩක් පැහැදිලි කරන්නම් මමට ඉච්චට මමට තේරෙන විදිහට ඕගොල්ලෝ මේ මේ මේක අරගෙන කියවන්න මේක කියවුවොත් ඕගොල්ලන්ගේ දැනුම මම හිතනවා ගොඩක් වැඩි වෙයි කියලා මේක තිබුණේ අංගුත්තර නිකායේ පළවෙනි පොතේ මට මතක විදිහට නම් ඒකේ අටුවාවේ තමයි මේක හොඳටම පැහැදිලි කරලා තිබුණේ ඒකට මම නිකන් පොඩ්ඩක් මේ මේ සංයෝජන වලට සම්බන්ධයි අපි සංයෝජන ගොච්චකයට යන්න කලින් සංයෝජනේ මොකද්ද කියලා අපි වටින් වටේ දැනගත්තාම අපිට මේක ගොඩක් හොඳයි. ඒකයි මම මේක පැහැදිලි කරන්න වැඩි වැඩි විස්තර වශයෙන්. මේ අපි හිතුවොත් දැන් මම මේ නිකන් අර සමචිත්ත පරියාය සූත්‍රේ නිකන් උඩින් වගේ ඕගලන්ට පැහැදිලි කරන්න නම් ඒකට ඕගලන්ට ඔබ කියවන්න ලේසියි. සමහරට මම කියන්නේ අවල යම් යම් අඩුපාඩු තියෙන පුළුවන්. මේ ශාස්ත්‍රයේ බුදුරජාණන් වහන්සේලාට ශාวก sannipathaya තුනක් තිබුණා. අපේ බුදුරජාණන් වහන්සේ මම අහලා තියෙන විදිහට හැම බුදුවරයෙකුටම ශාวก sannipatha තුනක්. සන්නිපාත කියන්නේ නේ වලට වැටුනේ අපේ බුදුහාමුදුරුවන්ගේ ධම්මචක්ක පවත්තන සූත්‍රය රාහුලෝවාද සූත්‍රය මහා සමේ සූත්‍රය
කෙල ලක්ෂයක් විතර මේක අනන්ත අප්‍රමාණ සත්ත්ව රැස් වෙනවා මේ දේශනාවට සමන් දෙන්න. රැස් වෙලා නිවන් දකින්න පිළිස් අසංකේයයි. අසංකේය වශයෙන්ම ඉන්නවා කට්ටිය. ඒතකොට ඒ වගේම මේ මේ බුදුරජාන් වහන්සේ නමකගේ ශාසනයක එක ශ්‍රාවක දේශනාවකුත් තියෙන ওই වගේ ශ්‍රාවක සම්නිපාතය කියලා. ඒකෙදිත් අර බුදුහාමුදුරුවන් වහන්සේ නමක් දේශනා කරනකොට ධර්මාවබෝධය කරනවා වගේ අසංකේය ගමන් අසංකේය ගණන් සත්‍යව ධර්මාවද කරනවා. අපේ ශාසනයේ අවස්ථාව ලැබුණේ සරියුත් මහරහතන් වහන්සේට. ඒ සරියුත් මහරහතන් වහන්සේ තමයි දේශනා කළේ සමචිත්ත පරියාය සූත්‍රය. ඒ සූත්‍රයේදී කෙල ලක්ෂ ගණන් දෙවිවරු රහත් වුණා, සෝවාන් සකෘදාගාමි අනාගාමි බවට පත් වුණා. ඒ වගේ ගොඩක් අය ඒකෙන් ධර්මාවබෝධය කරගත්තා. මේ සමචිත්ත කියන නම හැදිලා තියෙන්නේ එක, ඒ කියන්නේ සම, ඒ කියන්නේ එක ඉන්දි කඩු තුඩක් වැටෙන හිඩසකත් සිටියලු දෙවිවරු 60ක් විතර. අනේ හැම තැනකම. එතකොට කොච්චර ඉන්නේ නැද්ද? එතකොට මේ ඔක්කොම සමසිතින්ලු වාසය කරේ. ඒකලු මම අහලා තියෙන හැම එක සමචිත්ත පර්යාය කියලා උනේ. මේක ගොඩක් තියෙන අටුවාවේ තමයි මේක ගොඩක් හැදිලි කරලා තියෙන්නේ. එද මේ සරියුත් හාමුදුරුව එතකොට මෙතන පැහැදිලි කරනවා මේ ඕරම්භාගී සංයෝ මේ ඕරම්භාගික සංයෝජන තමයි ආධ්‍යාත්මික සංයෝජන. මේ උද්දම්භාගී සංයෝජන තමයි බාහිර සංයෝජන කියලා. මේකට ලස්සන උදාහරණයක් දෙන්න තමයි මේ උදාහරණය කියන්නේ. මට ඇත්තටම උවමනාව තිබුණේ හරක් ගාලක් ගැන තමයි මේකේ උදාහරණය තිබුණේ. ඒකට ඔයගලන්ට මේ සංයෝජන වලින් කොච්චර ගැඹුරුද මේ සංයෝජන කියන එක ඔයගලන්ට තේරෙයි. ඔන්න හරක් ගාලක හරක් ඉන්නවා ගැට ගහලා. ඒක ඔන්න දැන් හරක් ගාලේ හිටන කුටු කළා කියනවා කියලා හිටන කොටුවක් ඇතුලේ කියලා හිටන්. ඒ කොටුව ඇතුලේ මම අහලා තියෙනවා නෑ. ආ අහලා තියෙනවද? ආ ගොඩක් හොඳයි. ඔබතුමියා කියනවා නම් මේ සාකච්ඡාවට. අනේ මට හැරදෙන තැන් මට අමතක වෙන තැන් පොඩ්ඩක් කියන්න. මේ මතකේ තියෙනවා නා. ඒ හරක් ගාලේ එළියට හරක් ඉන්නවා ගැට ගහලා ඇතු. ඒ කියන්නේ ඉඳ නැති ඉඳන් හරක් ගාලේ එළියට අද්දා. හිතන්න මේ හරක් ගාලා නිකන් කොටු කරලා තියනවා කියලා. කණු වල කඹේකින් හරක් ගැට ගහලා තියන. සමහර හරක්ගේ කඹේ කොටක්. ඒ හිත මේ හරක් ඉන්නේ මේ මේ ඇතුලේ. ඒ හරක්ට එළියට යන්න බෑ. හරිද? සමහර හරක්ගේ කඹේ දිගයි. ඒගොල්ලෝ ඇතුලේ ගැට ගහලා හිටියට එළියට යනවා. එළියේ ඉන්නවා, ඇතුලෙත් ඉන්න පුළුවන්. තව හරක් කොටසක් ඉන්නවා එළියේ ගැට ගහලා තියෙනවා. ඒගොල්ලෝ එක එක කට්ටියක තුන්වෙනි කට්ටියක කඹේ කොටයි. ඒගොල්ලෝ එළියේ විතරයි ඉන්නේ. තව හරක් තව හතරවෙනි කොටස ගත්තොත් ඒ එළියේ ගැට ගහලා ඉන්නේ. ඒගොල්ලෝ කඹේ දිගයි. එළියෙත් ඉන්නවා ඒගොල්ලෝ අර ඇතුලටත් එනවා. තව කට්ටියක් ඉන්නවා ඇතුලේ ඉදිහලා ඉන්නවා. එළියත් ගිහලා ඉන්නවා. දැන් හය කොටසක් ඉන්නවා. ඔන්න මම නැවත මතක් කරනවා. පළවෙනි කොටස ගැට ගහලා ඇතුලෙන් ඉන්නවා. එළියට එන්න බෑ. ඒ ඊළඟ එක්කෙනා ඇතුලේ ගැට ගැහුවට එළියටත් එනවා. ඊළඟ තුන්වෙනි එක්කෙනා එළියේ ගැට ගහලා ඉන්නවා කඹේ කොටයි. හතරවෙනි එක්කෙනා කඹේ දිගයි එළියට ඉන්නවා ඇතුලෙත් ඉන්නවා. පස්වෙනි එක්කෙනා ඇතුලේ නිදහසේ ඉන්නවා ගැට ගහලා නැහැ. හයවෙනි එක්කෙනා ගැට ගහලා නැහැ එළියේ නිදහසේ ඉන්නවා. දැන් ඔන්න ඕක තමයි ඕකට දීලා තිබුණු ඇත්තටම උදාහරණය. උදාහරණේ දීලා දින මේ මේ ගව ගාල කියන්නේ ඇත්තටම මේ සංයෝජන තියෙන ඕරම්භාගී සංයෝජන තියෙන භූමිය තමයි. ඕරම්භාගී සංයෝජන තියෙන කාම භූමිය කියලා හිතන්න මේ ගව ගාල. ගව ගාලින් එළිය කියන්නේ උද්දම්භාගී සංයෝජන තියෙන බ්‍රහ්ම ලෝක කියලා හිතන්නකෝ. රූපාරූප ලෝක කියලා. එතකොට දැන් මේක හරි ලස්සනට කියලා දෙනවා. මොකද මේ සංයෝජන හින්දා මම මේක මේ පැහැදිලි කරන්න හිතුවේ. ඔන්න ගාලි 90 කොට කට්ටිය ඒගොල්ලෝ කියන්නේ දැන් ඔය කාමරාග සංයෝජනය. ඒ කියන්නේ මේ ඕරම්භාවි කාමරාග සංයෝජනේ තියෙන කට්ටිය, ඒ කියන්නේ ආධ්‍යාත්මික සංයෝජන තියෙන කට්ටිය මේගොල්ලෝ ඉන්නේ ඇතුලේ. මේ මේ මේගොල්ලෝ ඒ කියන්නේ මේගොල්ලන්ට රූපාරූප භූමි වලට යන්නේ කාම භූමි වලමයි. එතනින් දිව්‍ය ලෝකයට යයි. මෙතෙන්ට යාපෝ ඒ වගේ සැරිසරන කට්ටිය මේ ඒ කියන්නේ මේ රැහෙන ඒගොල්ලන්ගේ තියෙන්නේ කාම භූමියෙන් එළියට යන්නේ නැහැ. අර සංයෝජන කියලා මම අර ඉස්සෙල්ලා පෙන්නපු සංයෝජන ටික මතකනේ. ඒ මෙතනත් පෙන්නලා මේ සංයෝජන වලින් දැන් ගැට ගහලා ඉන්නේ. ඒගොල්ලෝ කාම භූමියේ විතරයි. ඒගොල්ලන්ට යන්න බෑ. තව එක්කෙනෙක් ඉන්නවා ගාලේ නනුව දිගල්. එයාට පිටට යන්න පුළුවන්. මේ ශාසනේ ඉන්නවනේ බාහිර ධානලාභී රූපාරූප
අවවලට ඒගොල්ලෝ ගිහිල්ලා හැබැයි බැඳුම තියෙන්නේ කාම භූමිය මේක ඇතුලේ ඒ ඉන්න රූප රූප අරූප අරූප භූමිත අලවලට ගිහිලා ඒ කියන්නේ අන්‍ය සාසන වල කට්ටිය ආපහු එනවා ඒ වගේම සෝහාන් සකෘදාගාමි කට්ටියත් ආපහු එනවනේ කාම භූමියට කාම භූමිය උපදිනවනේ සකෘදාගාමි පුදුලත් එකතරයක් එනවා කියන්නේ අන්න ඒ වගේ කට්ටිය තමයි ඒ කියන්නේ ගැට ගහලා තියෙන්නේ ගැටේ තියෙන්නේ ඇතුලේ ඒ කියන්නේ බැඳුම තියෙන්නේ මෙහි ආයේ ආපහු මෙහා ගාලෙන් පිට තියෙන බ්‍රහ්ම ලෝකවල ඉන්නේ එහි ඉන්දියට බැඳුම මෙහි පැහැදිලි නේද අන්න ඒ වගේ කට්ටියක් ඉන්නවා ඊ තව කට්ටියක් ඉන්නවා එළියේ ලනෝ කොටයි ඒගොල්ලන්ගේ කාමරාග සංයෝජනේ දුරු කරපු අනාගාමී මහතෙරා ඒගොල්ලෝ ඒගොල්ලෝ ඉන්නේ ඒ ඒ තලයේ විතරයි ඒගොල්ලෝ එන්නේ නැහැ ඒගොල්ලෝ ඉන්නේ බ්‍රහ්ම ලෝකවල ඒගොල්ලෝ එන්නේ නැහැ මේ කාම භූමියට ඒගොල්ලන්ගේ බැඳුම කොටයි ඒගොල්ලෝ එළියේ විතරයි ඉන්නේ තව කට්ටියක් ඉන්නවා ලනෝ දිගයි එළියෙත් ඉන්නවා ඇතුළෙත් ඉන්නවා ඒ ගාලෙන් පිට ඒ කියන්නේ බැඳුම තියෙන්නේ එළියේ මතකද බැඳුම තියෙන්නේ එළියේ ඒ කියන්නේ උද්දම් භාගිනේ බැඳුම තියෙන්නේ එළියේ එතකොට කාම ලෝකයට එනවා නමුත් කෙලෙස් ඒ කියන්නේ විස්කම්බන වශයෙන් කෙලෙස් ප්‍රහාණය කරලා රූපාරූප ධාන ලබාගෙන ඉතියට ඒගොල්ලෝ එතන හිටියට කාම ලෝකයටත් එනවා ඒගොල්ලෝ සැරිසර තරණ කට්ටිය වැඩිනේ කාම ලෝකයට ඉලක් තව ඉන්නවා ඇතුළේ ඉදිහලා ඒක තමයි මේ කාම භූමියේ ඉන්න රහතන් වහන්සේලා ඒගොල්ලන්ට කිසිම බැඳුමක් නැහැ ඊළඟට එළියෙත් ඉන්නවා කට්ටිය ඉදිහලා කවුරුත් ඒ තමයි ඒත් බ්‍රහ්ම ලෝකවල ඉන්න රහතන් වහන්සේලා ඔන්න ඔය තමයි මම මේ මම ඉගෙන ගත්ත ටික තමයි මම ඕගොල්ලන්ට කිව්වේ අර ඇහුවයි කියපු මහත්මිය හරිද මං කිව්වා හරියටම හරි හොඳටම පැහැදිලි ඒ පැහැදිලි ඔබල මේ සංයෝග කිව්වේ මොකද නැහැ ශ්‍රීමති මහත්මිය මොකක් හරි අවුලක් මේ ඒක හරි නේද මම මේ ඒක හරිම ලක්ෂණ සූත්‍රයක් මේ සංයෝජනත් එක්කද මේකට ඇතුළත් නැති වුණාට මේ සංයෝජනත් එක්ක ඒ සූත්‍රය ඕගොල්ලෝ කියවන්න කියවුවාම හරිම ලස්සනයි මන්ද මම අහපු සූත්‍ර දේශනාවලින් මං හරි හිත ගිය එකක් තමයි ඕක එතකොට අපි යන් දැන් ඒ එළියේදී අපි දැන් ඇවිද්දානේ මොකද්ද මේ වෙන්නේ අන් දැන් මෙතෙන්ට දැන් මේ තමයි ඒ අපිව ගැට ගහලා තියෙන සංයෝජන ටික නේ සංයෝජන දැන් මේක මං කිව්වේ චෛතසික 8කට කැඩෙනවායි කියලා චෛතසික 8කට කැඩෙනවා මේ තමයි පරමාර්ථ වශයෙන් සංයෝජන 8ක් ලෝභ දිට්ඨි මා ලෝභ දෝස මාන දිට්ඨි විචිකිච්ඡා ඉස්සා මච්චරිය මෝහ හරි මේ තමයි මේ සංයෝජන ටික මේ සංයෝජන ටික කායික පරමාර්ථ වශයෙන් අටකට කඩලා තියෙනවා එතකොට අකුසල් සිත් 12 සංයෝජනයේ යෙදෙන ආකාරය මේ 1471 ඡේදයට අනුව මම මේ ඔයගලට පැහැදිලි කරන්න ලිව්වා මම මේ දුකට යන්න කලින් ලෝභ මූල සිත් 8 හරිනේ දැන් බලන්න මෙතන ලෝභ මූල සිත් 8 ලෝභය කාමරාග සංයෝජනේ තියෙනවානේ මේක මට මෙහාට තල්ලු කරන්න පුළුවන් නෑනේ කාමරාග සංයෝජනය බලන්න දැන් ලෝභ මූල සිත් 8 ලෝභය තියෙනවා එතකොට කාමරාග සංයෝජනේ තියෙනවා නම් ඒකට මේ ලෝභ සිත් ලෝභය තියෙනවානේ එතකොට යාට මේ ලෝභ සිත් 8ම කාමරාග සංයෝජනේ තියෙන පුද්ගලයාට ලෝභ සිත් 8ම පහළ වෙනවා පටික සංයෝජනේ තියෙනවා නම් ඒ යාට තමයි ද්වේෂ මූල සිත් පහළ වෙනවා. මාන සංයෝජනේ නම් දිට්ඨිගත විප්‍රයුක්ත ලෝභ මූල සිත් හතර. ඔගොල්ලෝ දන්නවනේ මේ චෛතසික වල මේ දිට්ඨිගත විප්‍රයුක්ත සිත් වලනේ මානේ තියෙන්නේ. ඒක තමයි මාන සංයෝජනෙට එන්නේ. ඊළඟට දිට්ඨිගත දිට්ඨිගත සම්ප්‍රයුක්ත සිත් හතරේ තමයි දිට්ඨිය තියෙන්නේ. එතකොට දිට්ඨි සංයෝජනේ තියෙන පුද්ගලයාට දිට්ඨිගත සම්ප්‍රයුක්ත සිත් හතර තියෙන්න ඕනේ. විචිකිච්ඡා සංයෝජනේ තියෙන විචිකිච්ඡා සිතේ. කාම රාග සංයෝජනේ කියන්නේ රූප රාග අරූප රාග තියෙන එක. ඒ භව රාග සංයෝජනේ තියෙන දිට්ඨිගත විප්‍රයුක්ත ලෝභ මූල සිත් හතර තියෙනවා. එතකොට සීලබ්බත පරාමාස කියන සංයෝජනය ඇතුළත් දිට්ඨි සංයෝජනේ සීලබ්බත පරාමාස කියන්නේ. ඒ කියන්නේ දිට්ඨි චෛතසික. ඒක තියෙන්නේ දිට්ඨිගත සංපයුක්ත ලෝභ මූල සිත් හතරේ. මේ තමයි ඉස්සා මච්චරිය. නේ?
ඉගෙන ඉස්සා මජ්ජරිය කියලා සංයෝජන දෙකක්මයි ඉඳ නැති ඉඳ මේ මෙහෙම ලිව්වේ ඉස්සා සංයෝජනයයි මජ්ජරිය සංයෝජනයයි ඉස්සා මජ්ජරිය කියන චෛත්‍යක වලට කැඩෙන්නේ ඒක තියෙන්නේ දෝමනස්ස සාගර සිත්තල මතකයිනේ ඒක දෝමන අර දෝස චතුස්කයේ තියෙන දෝස ඉස්සා මජ්ජරිය කුක්කුච්චේනේ දෝස ඉස්සාවයි මජ්ජරියයි ආවා ඊළඟට මෝහය ඒ කියන්නේ අවිජ්ජා සංයෝජනය කියන්නේ මෝහ චෛත්‍යකය ඒක අකුසල් සිත් 12ම තියෙනවා දැන් ඕගලන්ට පැහැදිලි ඇති අපිට මේ 12ම නැති වෙන්න ඕනේ සම්පූර්ණයෙන් සංයෝජන 10ම නැති වෙන්න. මේ මෙතන පහදි පැහැදිලි කරපු සංයෝජන 10ම නැති වෙන්න මේ සිත් 12ම නැති වෙන්න ඕනේ. මේක මම කියපු හැටි තේරුණාද ඔයගලන්ට? තේරුණ නැත්නම් මම ආයතරය පැහැදිලි කරන්නද? තේරුණාද? තේරුණා හොඳට. තේරුණා හොඳට මහත්මිය. ගොඩක් පිං කිව්වට හොඳයි. එහෙනම් දැන් අපිට යන්න පුළුවන් සංයෝජන දුක ගොච්ඡකයට සංයෝජන දුකය සංයෝජන ගොච්ඡකේ දින සංයෝජන දුකයට එතකොට සංයෝජන දුකයත් අපි දෙකට බෙදෙනවා සංයෝජනා ධම්මා නො සංයෝජනා ධම්මා පැහැදිලිනේ සංයෝජනා ධම්මා නො සංයෝජනා ධම්මා කියලා දැන් මේක හාමුදුරුවන්ගේ පොතේ තියෙනවා ඇත්තටම ඉතින් මේ හාමුදුරුවන්ට මේ සිද්ධ වෙන තමයි අපිටත් මෙහෙම මෙම කඩා ගන්න පුළුවන් නැත්නම් අපිට අම්ම සංගිනී ප්‍රකරණය බැලුවා කියලා මේක මෙහෙම කඩා ගන්න තරම් තේරුමක් නැහැ හාමුදුරුවෝ ඒක පැහැදිලි කරපු දේ තමයි මේ අපි තව පැහැදිලි කිරීමට ඔබතුමියලට මෙහෙම පොතේ ලියපු එක මෙහෙම දැන්නේ එතකොට දෙකකට බෙදෙනවා සංයෝජනා ධම්මා නො සංයෝජනා ධම්මා මේකේ අර්ථ දැක්වීම බැලුවොත් අර මං කියුවේ සංසාරික සත්වෙන් බව රතෙහි බැඳ තබන අර්ථේ සංයෝජන නම් වූ නිස්සත්ත්ව නිර්ජීව පරමාර්ථ ධර්ම සම්මුය. දැන් බලන්න මේ බව රතේ බඳින රැහන මොනවාද? මෙන්න මේ සංයෝජනනේ අපිව රතේ මේ රතේද බඳින්නේ හිතන්න මේ ලෝභය කියන්නේ කඹයයි. දුෘෂයේ මේ වයින් අපිව ගැට ගහලා තියෙනවා මේ කාම භූමියේනේ. මේ සංසාරික සත්‍යයන් බව රතේ අපි මේ බව කියන්නේ ඒ භවයෙන් අනිත් භවයට යා මේ භවයේ ගියා මේක ඇත්තටම ඕගලන්ට සෑහෙන ලොකු ධර්ම අවබෝධයක් ලබා ගන්න පුළුවන් මේ සංයෝජනයක් හොඳට මේක ගැන හිතුවොත් දෙවනි පද එතකොට මේ මොනවද සංසාරික සත්‍යයන් බව රතේට ගැට ගන්න අර සංයෝජන 10 චෛතසික අටකට බෙදෙනවා එතකොට ලෝභ දෝස මාන ඉස්සා විචිකිච්ඡා මාන දිප්ති විචිකිච්ඡා ඉස්සා මච්චරිය මෝහය මෙන්න මේ අටට තමයි සංයෝජන ධර්මයේ චෛතසික අට තමයි සංයෝජන ධර්ම. වැඩිනේ මේකෙන් දෙකක් පෙන්වනවා මේකෙන් දෙකක් පෙන්වනවා මතකනේ කාමරාග සංයෝජනයයි භවරාග සංයෝජනයයි මෙතන දිට්ඨියනොත් දෙකක් වෙන්නවා දිට්ඨි සංයෝජනය චීලබ්බත පරාමාර්ථ සංයෝජනය. ඒකට සංයෝජන 10 තේරෙනවා සංයෝජන 10 8කින් තමයි අපි මේ ත්‍රිකයට යද්දි පෙන්වන්න ඕන. මොකද මේ ඇත්තටම සිත්වල අකුසල් සිත්වල යෙදෙන චෛතසික. මේ සංයෝජන තියෙන්නේ අකුසල් සිත්වලම විතරයි. වෙන ඒවාවල මේ කුසල් සිත්වල මේව නැහැ. මේ කියන්නේ ඇත්තටම අපි ළඟ තියෙන චෛතසිකම තමයි. හරි. ඊළඟට දෙවනි පදයේ ගත්තොත් නො සංයෝජන සංසාරික සත්වයන් බව රතෙහි නොයොදන අර්ථයෙන් සංයෝජන නොවන්නා වූ නිස්සත්ත්ව නිර්ජීව පරමාර්ථ ධර්ම සමූහය. දැන් ඕගොල්ලෝ බලනවානේ කොහොමද මෙතන සිත් ආවේ කියලා. මේ සිත් එකක් චෛතසික තව එකක් මේ අකුසල් සිතුත් මෙතන තියෙනවා. ඕගොල්ලෝ බලනවා සිත් 89ම අරගෙන තියෙනවා. අකුසල් සිතුත් තියෙනවා. ඒ වුණාට මෙතන මේවවල දින චෛතසික වලින් තමයි අපි ගැට ගහන්නේ. ඒ මේවවලේ හැට ගැහිල්ලක් නැහැ. ඒ කැට ගහපු ටික අපි පැත්තකට දැම්මා. දැක්කද? සංයෝජන ධර්ම 8, සංයෝජන 8 වර්ජිත තත් සම්ප්‍රයුතයිසික 44 52 න් අට අඩු කරලා. රූප 28යි නිර්වාණය. මේක තමයි මේ පදේ අභිදේය අර්ථ. අපි දැන් යමු මේකේ අට කතා කාණ්ඩයට. අට කතා කාණ්ඩයේ ඉස්සලා නික්කේප කාණ්ඩේ. නික්කේප කාණ්ඩේ තියෙනවා කතමේ ධම්මා සංයෝජන. ඔන්න සංයෝජන 10 මං අර කොලේ මුලින්ම පැහැදිලි කරේ දස සංයෝජනානේ. කාමරාග සංයෝජන. ඒ කියන්නේ මොකද ලෝභය කිව්වා. පටිඝ සංයෝජන ද්වේෂය. මාන සංයෝජන මානය. දිට්ඨි සංයෝජන දිට්ඨියනේ. විචිකිච්ඡා සංයෝජන විචිකිච්ඡාචෛතසිකේ. සීලබ්බත පරාමාසා කියන්නේ දිට්ඨිචෛතසිකේම තමයි. භව රාග කියන්නේ රූප රාග අරූප රාග කියන එක. එතකොට ලෝභය ඉස්සෙකේ මම දන්නවනේ
මච්චරිය සයිසිකය අවිද්‍යා අවිද්‍යා ගැන මෝහය ඕක තමයි ඔය හතමේ ධම්මා සංයෝජනා කියන්නේ දැන් අපි ඊළඟ පිටුවට ගියොත් දැන් ඊළඟ එකේ 118 එකෙන් කරන්නේ කාම රාග සංයෝජනය පැහැදිලි කරනවා මේක ඉතින් මම මං හිතන්නේ මං කියන්න ඕනේ නැහැ ඕගොල්ලෝ මේක කියව ගන්න පුළුවන් මේකේ ලොකු දෙයක් නැහැ ඔයගොල්ලෝ දන්න දේ ඊළඟට පටික සංයෝජනය ඕගොල්ලෝ දන්නවා මේක කලිනුත් කරා ඒක තමයි මෙතන පැහැදිලි කරලා තියෙන අර අසාගත වස්තුන් ගැන පටිගේ එනවායි මේ විස්තර තමයි මෙතන තියෙන්නේ එතකොට මාන සංයෝජනය තෙයමාන සදිසිමාන හීනමාන ඒවා ගැන මේක තියෙන ඕගොල්ලෝ දන්නවා දිප්ති සංයෝජනයත් පැහැදිලි කරලා තියෙනවා इतकोट कामराग संयोजने कामराग संयोजन पटिग संयोजन अंदावगा मान संयोजने दिप्ति संयोजने कवरेज इतकोटेकर्मा मेरीगा संयोजन चीलपत परामराग संयोजन एक संयोजन इसा संयोजन खाली वचन पेदरी कर मच्छर्य मच्छर्य तम दिस्सापिदाने अनंत मच्छरी तमंटे मज्जरी पहत्न आवास मच्छरी कुल मच्छरी लाभ मज्जरी वर्ण मज्जरी दम मज्जरी मज्जरी पहत्न इतकोट मज्जरी ओम मज्जरी क्या तमा तमा मेक अति हर मेक तमा अति अम्म मज्जरी क्या मुखादी दम मज्जरी तमा अरमेद मसूर एक අම්ම මච්චරිය කියන්නේ ඔය විදිහට යනවා ඉතින් ඔක තමයි අම්ම විචිකිච්ඡාව දන්නවා ඕගොල්ලෝ භව රාග සංයෝජන ඒව දන්නවා ඊළඟට අපිට යන්න තියෙනවා ඊළඟ කඩේට යන්න අවිද්‍යා සංයෝජන දුක්ඛේ ඥානං ඒක ඕගොල්ලෝ දන්නවනේ ඒක දන්නවා ඊළඟ පදේ තමයි කතමේ ධම්මා නෝ සංයෝජන හරිනේ කතමේ ධම්මා නෝ සංයෝජන ඒ තමයි තේ ධම්මා තපෙත්වා ඒ ධර්ම හැරෙන්න संयोजन धर्म हेर अवशेष कुशल धर्म कामावचर कुशल कामावचर धर्म रूपावचर धर्म अरूपावचर अपर्यापन्न मे ओम एक असून मे हजन मे मिथन सिद्धि मे ओम सिद्धि के मुदे सिद्धि के सिद्ध असून मे हजन वेदेक वेदना खंडो संज्ञा खंडो संकार खंडो विज्ञा खंडो कि ඒක තමයි ඒ පදේ. එතකොට දැන් අපි යන්න ඕනේ නැවත දුකයට. සංයෝජන දුකයට. දැන් මේක පද අර්ථ දැන් මේවා ස්කන්ධ වශයෙන් එකයි. ඒයිතයිසික 8යි. ආයතන වශයෙන් එකයි. ධම්මායතන ධාතු වශයෙන් එකයි. මේ පැත්තට ගියොත් නම් මේක නම් මම කඩන්නෙම නැහැ. මතකැතුව ලියන්න ඕනේ එක. මෙතන දෙන්නේ චෛතසික 44න් යන්නේ අපි. ඒක විතරයි මම ඔයගලන්ට පෙන්නන්නේ චෛතසික 44. इतकोट मेतन ये हतल हतर इतनी चाहिए हतल संस्कार स्कंदी वेटे अरे संस्कार स्कंदी वेटे इतना निर्वाण स्कंद कट्टा अरे आम मेतन पोडना आर्य सत्य वशेन दिवद लोभे वर्जित ये चैतसिकमा इतर चैतसिकमा चैतिक हतको चैतिक अटाई अब मे पदे अभिधेयत चैतिक अटाई ඊට වැඩි අපිට කිසිම දෙයක් කරගන්න බෑ ආරි සත්‍යයට ගන්නෙත් හත. ඒ හතෙන් ලෝභය යනවා සමුදේට ඉතුරු චෛත්‍යික ටික ඔක්කොම දුක්ඛ සත්‍යය. හරිනේ හරි. ඒක හරි. ඊළඟට මේක. මේ 18 ආකාරයත් ඕගලන්ට පැහැදිලි කරන්න දෙයක්ම නැහැ. මෙතන වෙන වෙනසකට තියෙන්නේ මේ චෛත්‍යික වලින් විතරයි. චෛත්‍යික 44 කියන එක විතරයි. ආරි සත්‍ය පොඩ්ඩක් මම පෙන්නන ආරි සත්‍ය තුන් වැදෑරුම්. එතන ලෞකික සිත් වලින් 81යි චෛතසික 44යි රූප 28යි දුක්ඛ සත්‍ය මේක නිරෝධ සත්‍ය මේකදී ඔයගොල්ලෝ අට දෙනා එක් වරක් ඒක ඔයගොල්ලෝ දන්නවා හොඳටම දැන් මේකත් දන්නවා එතකොට මේක මේ සංයෝජන දුකේ පරමාර්ථ ධර්මයන් පද දෙකක් කොට අපදාල බැවින් දුක නම් වන්නේය මුල් පදේ ලබ්ධ නැති බැවින් ආදි ලබ්ධ නාම දුක සියලු පරමාර්ථ ධර්ම ඇතුළත් නා නිප්පදේශ දුකයි දැන් ඒ දුකේ මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවද පැහැදිලි කරන්න ඕන තැන ඉල්ලනවා පැහැදිලි කරනවා කවුරු හරි ඉන්නවද කවුරුත්ම නැද්ද මෙතනද ඒ වගේ හැමෝම නිශ්ශබ්දයි පැහැදිලි කටහඬ අවදි වෙනවා නම් කොච්චර ලස්සනද නේ එතකොට එකතු වෙලා කෙරෙනවනේ නැත්තම් මං විතරයිනේ හරි
සංයෝ දෙවැනි එක තමයි සංයෝජන දුකය. පදයේ සංයෝජනීය ධම්මා දෙවැනි පදයේ අසංයෝජනීය ධම්මා. අර වගේම තමයි. එතකොට අපි මේක පළවෙනි පදේ අරගෙන පැහැදිලි කරොත් ඉන්නවා. පොඩ්ඩක් අඳුරුයි වගේ. සංයෝජන ධර්මයන්ට අරමුණු වූ නිස්සත්ත්ව නිර්ජීව පරමාර්ථ ධර්ම සමූහය. දැන් සංයෝජනයන්ට අරමුණු වෙච්ච ධර්ම. මොනවද මේ සංයෝජනයන්ට අරමුණු වෙන්නේ? මේ ලෞකික ධර්මනේ. ලෞකික ධර්ම තමයි සංයෝජනවලට අරමුණු වෙන්නේ. ඡය අදාළ චෛතසිකයි රූපෝෂර මේවා තමයි ලෞකික ධර්ම. මේවා තමයි සංයෝජනවලට අරමුණු වෙන්නේ. දැන් බලන්න අසංයෝජනීය කියන්නේ සංයෝජන ධර්මයන්ට අරමුණු නොවූ ධර්ම. ලෝකෝත්තර 38යි චෛතසික 36යි ඊට අදාළ නිර්වාණය. මේවා සංයෝජනවලට අරමුණු වෙන්නේ නැහැ. මොකද මේවා සංයෝජන නැහැ. මම පින්නවනේ අරහ ගාලේ එළියෙත් ඉන්නවා ලියපු හරක් ඇතුළෙත් ඉන්නවා ලියපු හරක්. ඒගොල්ලන්ට බැඳුමක් නැහැ. සංයෝජනයක් නැහැ. ඒගොල්ලෝ ලිහලා ඒගොල්ලෝ නිදහස් වෙලා දැන් ලෝකේ. එතකොට ඒගොල්ලන්ට මේ සංයෝජන කියලා දෙයක් හිතෙන්නේ නැහැ. පැහැදිලි ඇති. එතකොට මම දැන් මේක යන්න වෙනවා නේ අටකට පහන්නේටයි මේකටයි ගිහිල්ලා එකක් පැහැදිලි කරන්න. කතමේ ධම්මා සංයෝජනාගම 1129. හරිනේ 1129 සාසවා කුසලා කුසලා අව්‍යා කතා කාමාවචරා රූපාවචරා අරූපාවචරා ඒ කියන්නේ රූපඛණ්ඩෝ පෙය්‍යාලා විඥාන ඛණ්ඩෝ මේ ධම්මා සංයෝජනයයි. ඒ කියන්නේ සාස්ත්‍ර වූ ඒ කියන්නේ ලෞකික ධර්මතික මේ විදිහේ එකතුර 81 ගැනයි රූප ගැනයි මෙතන කියන්නේ. අනිත් පැත්තේ අසංයෝජනීය අපරියාපන්න මංගච මංග ඵලා ඵලානිච අසංකතාද අපේ ගැන මාර්ග සිත්තරයි ඵල සිත්තරයි නිර්වාණයයි ඊට අදාළ චෛතසිකයි තමයි මේ අසංයෝජනීය වෙන්නේ. එතකොට ඊළඟ එකට ගියොත් ඊළඟට 1478 නේ 1400 මම ඉස්සෙල්ලා එකේ මේක පෙන්වුවේ නෑ නේද කියලා දුන්නේ නෑ නේද ඉස්සෙල්ලා දුකේ ඔව් මම මේකට ආවේ නෑනේ 1476 නේ සමා වෙන්න සංයෝජනා ධම්මා පළවෙනි එකේ මේක හැබැයි මම මුලින් කියලා දුන්නා සංයෝජන 10ක් තියෙනවා දැන් අන්න අතන මම අර ඔයගලට පළවෙනි කොලේ දීලා පෙන්වුවේ 1117 තියෙන මෙන්න මේක තමයි කාමරාග සංයෝජන අට්ඨසු ලෝභ සහගතේසු චිත්තුත්පාදෝ උප්පජ්ජති කාමරාග සංයෝජනය ලෝභ මූල සිත් අතේ උපදිනවා පටිඝ සංයෝජන ද්වේසු දෝමනස්ස සහගතේසු චිත්තුත්පාදේසු උප්පජ්ජති ඒ කියන්නේ පටිඝ සංයෝජනේ ද්වේෂ මූල සිත් දෙකේ තමයි උපදින්නේ මාන සංයෝජන චතුසු දිට්ඨිගත විප්පයුක්ත ලෝභ මූල සහගතේසු චිත්තුප්පාදේශ උප්පජ්ජති. ඒ කියන්නේ මාන සංයෝජනය දිට්ඨිගත විප්‍රුත් සිත් හතරේ උපදිනවා. මම හදලා පෙන්වුවේ chart එක ඕගොල්ලෝ chart එකත් එක්ක හිමින් සැරේ මේවා චෙක් කරන්න ගෙදර ඉන්නකොට. දිට්ඨිගත සංයෝජන චතුසු දිගන දිට්ඨිගත සංයෝජනේ චතුසු දිට්ඨිගත සම්පයුක්තේස චිත්තෝත්පාදේ උප්පජ්ජති. ඒ කියන්නේ දිට්ඨිගත සම්පයුක්ත සිත් හතරේ තමයි දිට්ඨි සංයෝජනේ උපදින්නේ. විචිකිච්ඡා සංයෝජන විචිකිච්ඡා සහගතේ චිත්තුත්පාදේසු උප්පජ්ජති විචිකිච්ඡා සංයෝජනේ විචිකිච්ඡා සහගත සිතේ උපදිනවා සීලබ්බත වර පරාමාස සංයෝජන චතුසු දිට්ඨිගත සම්ප්‍රයුක්තේසු උප්පත් චිත්තුත්පාදේසු උප්පජ්ජති ඒ කියන්නේ සීලබ්බත පරාමාසයන් දිට්ඨි සංයෝජනය දිට්ඨිගත සම්ප්‍රයුක්ත සිත් හතරේ තමයි උපදින්නේ භවරාග සංයෝජන චතුසු දිට්ඨිගත විප්‍රයුක්ත චිත්තුත්පාදේසු උප්පද්දති. කියන්නේ භවරාග සංයෝජනය කියන්නේ අර උද්දන් ඕරම් භාගික නෙමෙයි උද්දන් භාගික සංයෝජන වලට වැටෙන්නේ රූපරාග අරූපරාග ඒ දෙක ගැන මේ කියන්නේ භවරාග කියන්නේ චතුසු දිට්ඨිගත විප්‍රයුක්ත. දිට්ඨිගත විප්‍රයුක්ත ලෝභ මූල සිත් හතරේ තමයි උපදින්නේ. ඉස්සා සංයෝජනය මජ්ජරිය සංයෝජන ච ඒ දෙකම ද්වේසු දෙකම දෝමනස්ස සහගතේසු චිත්තුත්පාදේසු උප්පජ්ජති මේ දෙකම උපදිනවලු මේ සංයෝජන දෙකම ඉස්සා සංයෝජනය මච්චරේ සංයෝජනය දෝෂ මූල සිත් දෙකේ උපදිනවා අවිද්‍යන්න බල අවිද්‍යා සංයෝජන සබ්බා කුසලේ සබ් සියලුම අකුසල් සිත්වල උපදිනවා කියන එක තමයි මේ සංයෝජන ගැන කියන්නේ දැක්කනේ මෝහය කියන එක නැති වෙන්න නම් මේ සංයෝ අකුසල් සිත් 12ම අපි ළඟින් ගිලිහිලා යන්න ඕනේ. හරිනේ? ඕක මේක අදාළ වෙන්නේ කලින් පදේට. මේකත්
ඒ කියන්නේ එත්තු පන්නේ සංයෝජන අවශේෂ අකුසල චස්ස භූමි සුකුසල ඒ කියන්නේ අර සංයෝජන හැර ඉතුරු සිත් 89 ගැන තමයි මේ කියන්නේ ඒ තමයි නෝ සංයෝජන ඒක ගිය කලින් පදේට මට ඒක පැහැදිලි කරන්න බැරි වුණා මොකද අර කොලේ මම පැහැදිලි කරා දැන් මේක ඔයගලට පොත කියවුවා මේක දැන් තේරෙනවනේ එතකොට අර කොලෙත් එක්ක සසඳලා බලන්න හතමේ ධම්මා දැන් මේ පදේට දෙවනි පද දුකයට අපි ගත්තනේ සංයෝජනීය දුකේ ඒකේ පළවෙනි පදේ තමයි සංයෝජනීයා ධම්මා සංයෝජනීයා ධම්මා ඒක තමයි 1478 තීසු භූමීසු කුසල අකුසල තීසු භූමීසු විපාක තීසු භූමීසු ක්‍රියාව්‍යාකට සම්බන්ත රූපං ඉමේ ධම්මා සංයෝජනීය තීසු භූමීසු කුසල ගැන කුසල් 18 අකුසල් 12 විපාක 32 තීසුනේ කොමත් ක්‍රියා එක තීසුනේ ඉන්නේ කොමත් ක්‍රියා 30 මේක ඔක්කොම එකතු කරාම 81යි රූපයි මේ ටික තමයි සංයෝජන ධර්ම වලට වැටෙන්නේ ඒ ටිකයි චෛතසික ඒක තමයි ඒ කිව්වේ අපි පෙන්වන්නේ ඒක ඊළඟට කතමේ ධම්මා අසංයෝජනීය චත්තාරෝ මග්ගා අපරියාපන්නා චත්තාරිත සාමාන්‍ය පලානිත නිබ්බාණං ඉමේ ධම්මා අසංයෝජනීය ඒ කියන්නේ ලෝකෝත්තර ධර්ම ටික තමයි මේ පෙන්වන්නේ ලෝකෝත්තර 38යි චෛතසික 36යි නිර්වාණය මේ පෙන්වන්නේ හරි දැන් අපි ආයෙ ටික යට දුකේ සාමත්‍රික තමයි ඔළුවේ තියෙන්නේ හරි දැන් මේ තමයි මේ කිව්වේ ස්කන්ධ වශයෙන් පහ ඒක මම කියන්නම දෙයක් නෑ ඔයගොල්ලෝ දන්නවා එතකොට ආයතන වශයෙන් 12ක් කියන්න දෙයක් නෑ දන්නවා ධාතු වශයෙන් 18ක් දන්නවා ආර්ය සත්‍ය වශයෙන් 2ක් ඒකත් දන්නවා කියලා හිතනවා මම ලෞකික සිත් 81යි චෛතසික 51යි ලෝභ රූප විකාර දුක්ඛ සත්‍ය ලෝභයේ සමුදයයි ඊළඟට ගියොත් අපි ආපහු මේ දෙවනි පදේට පළවෙනි එකතන එකදී දැන් මේකට ගියොත් චෛතසික මේව හතරක් තියෙනකොට ඔයගොල්ලෝ දන්නවා හතරකටයි බෙදෙන්නේ මතක ඇතුව නිර්වාණයේ ස්කන්ධ නිරුක්තයි කියන්නේ ආයතන වශයෙන් 2යි ධාතු වශයෙන් 2යි ආර්ය සත්‍ය වශයෙන් 2යි එකක් නිර්වාණය නිරෝධ සත්‍ය ඉතුරු පිට මාර්ග සත්‍ය දන්නවා 8 දෙනෙක් වරක් 7 දෙන 4 වරක් අතිරික්ත මාර්ග චිත්තෝත්පාද ගැනක් දන්නවා ඊළඟ මේක දුක වෙනවා මොකද පරමාර්ථ ධර්ම දෙකක් වශයෙන් වදාලපු හින්දා දුක කියලා කියනවා මේ පදේ ආදි ලබ්ධ නාම දුක මොකද මුල් පදයෙන් ලැබුණ නම කියලා තියෙන්නේ එතකොට පරමාර්ථ ධර්ම සියල්ලම අඩංගුද නිප්පදේ දැන් දෙවනි දුකයක් ඉවරයි පැහැදිලිද පැහැදිලි නේද පැහැදිලි ඒකේ චෛතසික 36 නේද තියෙන්නේ උඩ 36 නේද තියෙන්නේ 51ක් කියලා යට දාලා තියෙනවා මේකම හදලා වන්න බලන්න මම හද උදේ මේක හදලා ආවෝ මේක එළියට දාලා හැදුවා මම හරි මිස් මම ලියා මම හරියට ලිව්වා නමුත් මේ ඒකේ තිබුණ 50 මේකේ වට පෙරා ටිටිපෙක්ස් කළා හරි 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 මිස් ඔතුගේ හරියට හරි මිස් මම හැදුවා දැන් ඕගොල්ලෝ ඔක්කොමලා ඒ කියන්නේ කලින් මේක ලියා ගත්තා නම් කොච්චර හොඳයි ඒ කියන්නේ ඒගොල්ලන්ට දැන් මේක ලෝනෙත් නෑ පොත බලාගෙන එතකොට දැන් පොතේ ඕගොල්ලොත් ලියනකොට මොකක් හරි අරදි වෙලා තිබුණා නේ මම පුළුවන් දැන් පුළුවන් තනියම ඒ උනත් මිස් ගොඩාක් පින් මේ ඔක්කොම දානවට ඒක තමයි තනියෙනුත් පුළුවන් තව ඒවට සමහර අය ඉන්න මුලින්ම කරන කට්ටියත් ඉන්නවනේ ඒගොල්ලෝ එනුවෙන් අපි දාන්නම ඕනේ ඒකයි මේකද දාන්නේ ඒගොල්ලෝ එනුවෙන් හැබැයි දැන් අර ස්කන්ධ පහයි ආයතන 12යි ධාතු 18යි ආරි සත්‍ය හතර ඒක කියන්නේ මොකද අපි කිව්වොත් ඕක කියන්න ඕගොල්ලන්ගේ ඒ ඥානෙ දිදුණු වෙන්නේ නැහැ ඕගොල්ලන්ට එතකොට ඕගොල්ලෝ ඒ එතකොට දැන් ඕගොල්ලෝ හදාගන්න බලනවා මෙහෙමයි හදන්නේ එහෙම බැරි නම් ඕගොල්ලන්ට මේ සතහන දාලා තියෙනවා සතහන අන්න ඕගොල්ලෝ හදාගන්න ගිහිල්ලා ඉර වෙන තැන නැත්තම් ඕගොල්ලන්ට ඉගෙන ගන්න බෑ දැන් අපි මේ මම මේ සතහන දැම්මේ නම් තනිකර හාමුදුරන්ගේ පොතෙන් අරන් පොතෙන් හදාගත්ත ඒ කාලේ මොකක්ද එතකොට ඒක තමයි අපි මේ පාවිච්චියට අදටත් අරගන්නේ එතකොට දැන් දෙවනි දුකයක් ඉවරයි සංයෝජන ගොච්චකේ තුන්වෙනි දුකය සංයෝජන සම්පයුක්ත දුකය පළවෙනි පදයේ සංයෝජන සම්පයුක්තා ධම්මා දෙවනි පදයේ සංයෝජන විප්පයුක්තා ධම්මා එතකොට සංයෝජන ධර්මයන් සමග මිශ්‍ර වූ නිස්සත්ත නිර්ජීව පරමාර්ථ ධර්ම මතක තියාගන්න සංයෝජන ධර්මයන් සමග මිශ්‍ර වෙලා තියෙන්නේ මිශ්‍ර වෙනවා කියන්නේ මොකද්ද අකුසල් සිත් 12යි උද්දච්ච සහගත සිතේ මෝහය වර්ජිත කියලා තියෙනවානේ
එතකොට පොඩ්ඩක් ඉන්න මම දැන් ඔව් හරි මේ තුන්වෙනි දුකේ මම දැන් මේක මොකද්ද මේ වෙන්නේ දැන් සංයෝජන ධර්මයන් සමග මිශ්‍ර වෙලා තිනවා කියනවා අකුසල් සිත් 12 උද්දච්ච සිතේ මෝහය වර්ධිත කියනවා දැන් අපි බලමු මේ මොකද්ද කියන එක මම ඕගලන්ට පොඩ්ඩක් පැහැදිලි කරා අන්න බලන්න දැන් මේක හොඳේ මේක මට මම මේක ඕගොල්ලෝ දකින්න නැති මම විශේෂ පැහැදිලි කිරීමක් කියලා මේක දැම්මා දැන් අකුසල් සිත් 12 අපි කඩලා ගත්තොත් ලෝභ මූල දිත්‍තිගත සම්පූර්ණ සිත් හතරක් තියෙනවා ඒකේ මට මතක විදියට චෛතසික 19ක් කියනවා ඒ 19 තුල බැලුවොත් ලෝභ මෝහ දිත්‍ති කියන චෛතසික තුනක් තියෙනවා ඒ 19 එතකොට 16යි 17යි 18යි 19 19 හැදෙන්නේ මේ තුන එකතු වෙලා හරිනේ චෛතසික තව තියෙනවා මේ තුනට අමතරව තව චෛතසික 16ක් තියෙනවා හරිනේ ඒ මේ තුනත් එකතු වෙලා එතකොට බලන්න මේ තුන කියන්නේ මොනවද දැන් මේ චෛතසික 19 ලියලා ඕගොල්ලෝ සංයෝජන ධර්මාට පැත්තකින් ලියනවා දැන් මේ ලෝභ මූල සිතේ චෛතසික ටික ලියලා තව කොළේ අනිත් පැත්තෙන් ලියනවා දකුණු අත පැත්තෙන් සංයෝජන ටික බලනවා මේ මේ චෛතසික 19 තුල ටික් කරනවා සංයෝජන කීයක් තියෙනවා ටික් කරනකොට ඕගොල්ලන්ට හම් වෙනවා සංයෝජන තුනක් මේ තුල තියෙනවා ඒ මොනවාද සංයෝජන තුන ලෝභ මෝහ දිත්‍ති දැන් ඕකේ තියෙනවා වේදනා සංඥා සංකා වේදනා සංඥා පස්ස වේදනා සංඥා ඔය වගේ තියෙනවානේ ඒවා එකක්වත් මේවත් නැහෙනි මේ ටික් කරගෙන යන්න පුළුවන් මේ තුන විතරයි සංයෝජන ගොඩේ තියෙනේවා මේ චෛතසික 19 තුල තියෙන්නේ මේ තුන විතරයි ඕගොල්ලෝ ටික් කරගත්තොත් පුළුවන් දැනගන්න එතකොට මේ තුන තමයි මේ එතකොට මේ ලෝභය මේකත් එක්ක සම්පූර්ණ වෙලා මේකත් එක්ක සම්පූර්ණ වෙලා දිත්‍ය මෝහයයි ලෝභයයි එක සම්පූර්ණ වෙලා මෝහය දිත්‍යයි ලෝභයයි මේ තුන් දෙනා එකිනෙකට බැඳිලා ඉන්නේ පැහැදිලි නේ ඊළඟ ලෝභ මූල දිත්‍තිගත විප්‍රුත් සිත් හතර ගත්තොත් ඒකේ චෛතසික කඩා ගත්තොත් ඕගොල්ලෝ දෙපැත්තෙන් ලියලා ටික් කරගත්තොත් මේ තුන විතරයි එතන ටික් වෙන්නේ දිත්‍ය වෙනුවට මානය මොකද දිත්‍තිගත විප්‍රුත් සිත් වල චෛතසික දරනකොට දිට්ඨියෙන් නෑ මානිය. ඔයගොල්ලෝ ඒ චෛතසික ටිකක් ලියලා එතන චෛතසික 21ක් මට මතක විදිහට තියෙනවා. ඒ දිට්ඨික විප්‍රද සිත්තර වැඩිම චෛතසික ගන්න 21යි. ඒ 21 මේ පැත්තෙන් ලියා ගන්නවා චෛතසික 21 මේ පැත්තෙන් ලියා ගන්නවා සංයෝජන. එතකොට ඔයගොල්ලෝ සංයෝජන තියෙනේම මේ පැත්තේ ටික් කරනවා. ටික් කරන්න පුළුවන් මේ සංයෝජන තුන විතර මේ චෛතසික තුන විතරයි එන්නේ සංයෝජනත් එක්ක. මම හිතනවා තේරෙනවා ඇති මං කියන එක කියලා. එතකොට ඕගලන්ට තේරේ ඇයි මේ එක එක අත අරින්නේ කියලා. දැන් එතන ලෝභය මෝහයත් එක්ක සම්ප්‍රයුක්ත වෙලා ලෝභය මානයත් එක්ක මානෙ මෝහයත් එක්ක ආයි මානෙ ලෝභයත් එක්ක මෝහය ලෝභයත් එක්ක මෝහ එක්කෙනා එකට එක සම්බන්ධ වෙලා ඉන්නේ. දැන් මේ අකුසල් සිත් 8ක් ඉවරයි. ඊතුරු අකුසල් සිත් 2 ගත්තා. ද්වේෂ මූල සිත් 2. දැන් සිත් 10යි. ඒකේ මේ පැත්තේ ද්වේෂ මූල සිත් වල දෙන චෛතසික ලියලා මේ පැත්තේ ලියනවා සංයෝජන ටික. එතකොට අපි බලනවා සංයෝජන බලනවා ලෝභයේ තියනවද මෙතන නැහැ. ද්වේෂයේ තියනවද ඔව් ටික් කරනවා. ඊළඟට ඉස්සාව තියනවද ටික් කරනවා. ඒ වගේ ටික් කරන් යනකොට මේ පැත්තේ චෛතසික වලින් 4යි ඔයගොල්ලන්ට ටික් වෙන්නේ. හරි කෑල්ලක් වැටෙන්නේ. හරියක් වැටෙන්නේ. එතකොට බලන්න ද්වේෂ මූල දෙකත් එක්ක සංයෝජන 4ක් එකිනෙකට බැඳිලා ඉන්නවා. මෙයාට ඒ වගේ බැඳිලා ඉන්නවා. දැන් 10ක් ඉවරයි. දැන් 11 වෙනි සිත විචිකිච්ඡා සාගත සිතේ චෛතසික 15ක් ඔලෝගේ ගාණක් තියෙන්නේ. අපි ඒ ටික මේ පැත්තේ ලියලා සංයෝජන ටික මේ පැත්තේ ලියුවොත් මේ පැත්තේ සංයෝජන වලින් මෙතන සංයෝජන වලින් හරියට ටික් වෙන්නේ මෝහයයි විචිකිච්ඡාවයි විතරයි. ඒතර මෝහයේ විචිකිච්ඡාවත් එක්ක සම්පයුක්ත වෙලා විචිකිච්ඡා මෝහයත් එක්ක කිසි ප්‍රශ්නයක් නැහැ. එයාට මෙයා ඉන්නවා මෙයාට මෙයා ඉන්නවා නේ. උද්දච්ච සාගත සිතේ ඒකෙත් මරමත චෛතසික 15යි කියලා. එතන ලියලා චෛතසික ටික මේ පැත්තේ ලිව්වොත් සංයෝජන ටික සංයෝජන වලින් අපිට හම්බ වෙන්නේ මෝහය විතරයි. ටික් කරන බලනකොට එකක්වත් එතන සංයෝජන වෙන නෑ මෝහය විතරයි. තව කෙනෙක් නැත. ඒකයි මම මේ ඔයගොල්ලන්ට පැහැදිලි වෙන්න දැම්මේ නැත්ත ප්‍රශ්නාංශය. ඒතර මෝහයත් එක්ක සංයෝජනය වෙන්නේ කෙනෙක් නෑ. මෝහයේ ඉන්නේ තනියම. පැහැදිලිනේ. නමුත් මෝහය නිසා මේකේ තියෙන අනිත් චෛතසික මෝහයත් එක්ක සම්පෘත් වෙලා තියෙන්නේ. හරිනේ? මෝහයත් එක්ක මිශ්‍ර වෙලා අනිත් චෛතසික ටික තියෙන්නේ. මෝහයට මිශ්‍ර වෙන්න කිසියම් සංයෝජනයක් වෙන මේකේ තියෙන එකම එක සංයෝජනයක්. ඒ සංයෝජනයෙන් අනිත් චෛතසික ටික මිශ්‍ර වෙනවා. හරිනේ මිශ්‍ර වෙලා තියෙන්නේ. නමුත් මෝහයට මිශ්‍ර වෙන්න තව
සංයෝජනයක් නැහැ. අර සංයෝජන නමේ ඉතුරු නමෙන් එකක්වත් මෙතන නැහැ. ඉතින් මෝහය තනි වෙලා ඉන්නේ. පැහැදිලිද? දැන් මෙතනදී මෙයාට මෙයා අනිත්‍යයි චිත්තයක මිශ්‍ර වෙනවා. මෙයාත් මිශ්‍ර වෙනවා. මෙයාට මෙයා මිශ්‍ර වෙනවා. මෙයාට මෙයා මිශ්‍ර වෙනවා. ඒක කිසි ප්‍රශ්නයක් නැහැ අනිත්‍යයි. දැන් ඕගොල්ලන්ට පැහැදිලිද? මම මේකේ මෝහය ඇයි පැත්තකට කරේ කියලා. අනේ උද්දච්ච සිතේ මෝහය. උද්දච්ච සිතේ විතරයි. මොකද අපි ගන්නේ අකුසල් සිත්වල විතරයි මේ සංයෝජන තියෙන්නේ. ඉතින් අකුසල් සිත් 12 ගැන අපි කල්පනා කරාම මේක ගන්න බෑ. අනිත් අකුසල් සිත් 12යි ඉතුරු චෛතසිකයි අරගන්න බලන්න. මොකද උද්දච්ච සිතේ අනිත් චෛතසික මෝහයෙන් මිශ්‍ර වෙලානේ තියෙන්නේ. මෝහේ මිශ්‍ර වෙලා අනිත් දේවල් එක. මේකට තමයි මිශ්‍ර වෙන්න කෙනෙක් නැත්තේ. පැහැදිලිද? පැහැදිලි ඇතිනේ. ඒක නිසා තමයි අර 27 වෙනස් නොවුනේ නේද? නැත්නම් වෙන එකක් නම් වෙනස් වෙනවා. අනිත් සිත්වල තියෙනවානේ අකුසල් සිත් 12ම මෝහය දින. අර මං උදේකේ මෝහය නැති වෙන්න ඕනේ කියලා මේ අපිට මෙතනින් එතර වෙන්න මේ මේ අකුසල් සිත් 12ම නැති වෙන්නේ මෝහය නැති වුණා. ඔන්න ඕක තමයි මට පැහැදිලි කරන්න ඕනේ. ඊළඟට ස්ථා. ওই টাইপস එක ටික ස්කන්ධ වශයෙන් දැන් මෙතන උගල දන්නවානේ රූප නැත්තම් ස්කන්ධ වශයෙන් හතරක්. හැබැයි මතක ඇතුව මෙතන ලියන්න ඕනේ. ඉතින් චෛතසික දැන් 27 මේ 25 දැම්මා උද්දච්ච සිතේ මෝහය හැර කියලා. දැන් නැත්තම් මෙතන 25 කවුරු හරි බලපු ගමන් හිතනවා ඔක්කොම මෙතන මේගෙන හැම සිතකම ඒවම නෑ. උද්දච්ච සිතේ මෝහය මෙතනට සම්බන්ධ වෙලා නෑ. අනිත් සිත් මෙතන සම්බන්ධ වෙලා තියෙන නම් මේ 25 තුල මෝහය තියෙනවා. හරිනේ? ඒ මෝහය තියෙන්නේ අනිත් සිත්වල මෝහය. අනිත් සිත් 11 මෝහය තමයි මෙතන මෝහය කියලා සම්බන්ධ වෙලා තියෙන්නේ. මෙයාගේ මෝහය පැත්තකට දැම්මා. ඒක මතක ඇතුව දාන්න ඕනේ නැත්නම් මේ දෙකේ සම්පූර්ණ නැහැ. හරිනේ? එතකොට ආයතන ප්‍රශ්නයක් නැහැ, ධාතු ප්‍රශ්නයක් නැහැ. আর මොකද්ද? විචිකිච්ඡා සිතේ මෝහය. විචිකිච්ඡා සිතේ මෝහය. විචිකිච්ඡානේ උද්දච්ච සිතේ. උද්දච්ච සිතේ. විචිකිච්ඡා සිත තියෙනවනේ එක්කෙනෙක්. අර මම පෙන්නුවේ විචිකිච්ඡාවට මෝහය තියෙනවා. මේ උද්දච්ච සිතේ. අපි මෙතන මේ අඩු කරේ උද්දච්ච සිතේ මෝහය. පැහැදිලි නේද? හරි. ඔව් උද්ද විචිකිච්ඡා සිතේ විචිකිච්ඡා කියන සංයෝජනයක් තියෙනවා මෝහය කියන සංයෝජන මම ඉස්සෙල්ලා පෙන්න පිළ තේරුණාද නැත්නම් මම ආයතරය පැහැදිලි කරන්න මහත්මෙන් මට ඒක තේරුන්නේ නැහැ විචිකිච්ඡා සිත ආන්ටි කියන්නකෝ එතකොට නේ අපි දන්නේ දැන් බලන්න ලෝභ මූල දික්තිගත සංපයුක්ත සිත් හතර ගන්නවා හරිනේ දික්තිගත සංපයුක්ත මේ සිත් හතරේ තියෙනවා චෛතසික චෛතසික 19ක් තියෙනවා මේ සිත්වල උපරිමයේ ගත්තොත් අපි ගන්න උපරිමයේ උපරිමයේ 19ක් තියෙනවා. ඒ 19 තුල උපරිමයේ 21යි නේද? නෑ දිට්ඨිගත සංපයුක්ත සිත්වල 19යි නේද? 19. දිට්ඨිගත සම් ඔව්. දෙවියගේ විප්පයුක්ත ඒ කියන්නේ සසංකා මේ මේක අසංකාරික සසංකාරික දෙකක් බෙදෙනවා. ඒ කියන්නේ මේක මම මේ ගත්තේ සසංකාරික සිත. අසංකාරික සිත ගත්තත් කමන්නේ අසංකාරික සිත ගන්න එපා මෙතන අපි මං ඕ ඕ ඕ ඕ මං ගත්තේ ඔ එතකොට මෙතන ඒ දිට්ඨිගත සංපයුක්ත සිත්වල ගත්තොත් දිට්ඨිගත සංපයුක්ත සිත ගත්තොත් අසංකාරික නැතුව අපි මේ මෙතන අසංකාරික මේක හිතව අසංකාරිකයි කියලා සසංකාරික ගත්තොත් අපිට එතෙන් දෙන්න ඕනේ මොකද්ද මතකද දෙකක් එනවා කාට හරි කියන්න පුළුවන්ද අසංකාරික වුණත් අපි චෛතසික ටික ඔක්කොම මේ පැත්තෙන් ලියමු අපි මෙතන චෛතසික ටික ඔක්කොම ලියමු ඕගොල්ලන්ට ලෝභ මූල සිතක පහළ වෙන චෛතසික ටික ලියන්න හරිනේ චෛතසික ටික ලිව්වහම මේ පැත්තෙන් ලියන්න සංයෝජන ධර්ම ලෝභ දෝෂ මාන දිට්ඨි විචිකිච්ඡා ඉස්සා මච්චරිය ඔය ඔක්කොම ලියන්න මෝහ ඒ ඔක්කොම ලිව්ව ලියලා ඕගොල්ලෝ බලන්න මේ පැත්තේ තියෙනේම මේ ලෝභ මූල සිත්වල තියෙනවද කියලා ලෝභ මූල ඒ කියන්නේ මේ චෛතසික ටික ලිව්වහම මේ ලෝභ මූල සිතේ මෙතන තියෙන සංයෝජන ටික අපි දැන් මේ පැත්තට ලියාගත්තානේ බලන්න මේ පැත්තේ ඒ සංයෝජන කීයක් තියෙනවද කියලා. එතකොට ඕගලන්ට දැනේ ලෝභයයි මෝහයයි දිට්ඨියයි කියලා. ඔබතුමියට පැහැදිලිද මං කියපු දේ? පැහැදිලි. පැහැදිලි නේ. එතකොට ඒක තුල තියෙන්නේ
මෙන්න ඔන්න ඔය සංයෝජන තුන විතරයි මම මේකට යෙදෙන චෛත්‍ය ටික කියන්නද ඕනේ නම් ඔබතුමීට ඒක පුළුවන් අපිට ඒක පුළුවන් නේ හරි චෛත්‍ය ටික සම්ප්‍රයෝගය මම කියන්න ඕනේ නෑනේ හරි එතකොට එතකොට ඕ දැන් එතකොට ඒ පැත්තේ මේ පැත්තේ තියෙනේවා මේ පැත්තෙන් ටික් කරගෙන යනවා මේ පැත්තෙන් ටික් කරගෙන යනකොට ඕකල දැන් අපිට මොන ලෝභ මූල සිත් අපි අත්තත් එහෙම අන්‍ය සමාන 13ක් තියෙනවා අන්‍ය සමාන 13 එකකවත් නැහනේ අපිට අපි දන්නවනේ මේ සංයෝජන ධර්ම එකක්වත් නැහැ අන්‍ය සමාන 13 එතකොට අපිට ඊට අමතරව දෙන අකුසල සාධාරණ 4ක් අකුසල සාධාරණ 4ේ මෝහය අපිට මෙතන එනවා නේ ලෝභය තියෙනවා ලෝභ ත්‍රිකේ ලෝභයයි ත්‍රිකයයි නේ එතකොට අපිට මෙතන එනවා අපිට लोभ मूल सिंप्रयुक्त संयोजन इतकोट मेघुलो अरगोलो मिश्रवेला चैत्य मिश्रवेला दिट्टिगत विप्रभुत सिद्धातर गो एक चैत्रिक लियला मे पटे संयोजन लियला टिकरो මේ චෛතසික තුන ටික් වෙනවා අපිට හරි වැටෙනවා මොකද සංයෝජන තමයි මේවා මේකේ තියෙන චෛතසික වලින් මේ සංයෝජන ටික හම්බ වෙනවා අපිට මේ සංයෝජන තුන එකිනෙකට මිශ්‍ර වෙනවා මේගොල්ලෝ ඉන්න අනිත් සංයෝ අනිත් චෛතසිකත් මේගොල්ලන්ගේ මිශ්‍ර වෙනවා දෝෂ මූල සිත ගත්තා මේ චෛතසික හතර කියන්නේ මේ සංයෝජන හතර ඒ චෛතසික ගොඩේ තියෙන මේ සංයෝජන හතර ඊට වැඩිය සංයෝජන නැහැ දැන් මතක තියාගන්න මේ සිතේ චෛතසික ගත්තොත් මේ සංයෝජන වලින් අපි බේරගත්තොත් එළියට ගන්න පුළුවන් වුණොත් සංයෝජන තුනයි අපිට එළියට ගන්න පුළුවන් වෙන්නේ මේ දිට්ඨිගත සම්පූර්ණ සිත් හතර ඊට වැඩිය සංයෝජන මේකේ අපිට එළියට ගන්න බෑ මේකේ ගත්තොත් සංයෝජන තුනයි අපිට ඒ චෛතසික වලින් එළියට ගන්න වෙන්නේ මේ සිත ගත්ත සංයෝජන හතරයි එළියට ගන්න පුළුවන් මෝහවල විචිකිච්ඡා සිත ගත්තොත් මේ සංයෝජනයනේ විචිකිච්ඡාව මෝහය සංයෝජනයනේ එතකොට මෙයාගේ මේක මිශ්‍ර වෙලා මෙයා මේක මිශ්‍ර වෙලා මේවා අනිත්‍යයිසිකත් එක්කත් මිශ්‍ර වෙලා. පැහැදිලිනේ? එතකොට දැන් ඔබතුමීට තේරෙනවද මෙතන විචිකිච්ඡාවත් එක්ක මෝහය තියෙනවා. මෝහෙට විචිකිච්ඡාව වෙනවා. පැහැදිලිනේ? මොකද මේක සංයෝජනයක්. මෙයා සංයෝජනයක්. දැන් මේ මෝහ මූල සිතේ තියෙන චෛතසික 15ක්ද කොහෙද තියෙනවා මතක විදියට. ඒකෙන් අපි එළියට ගන්න කිව්වොත් ඕගොල්ලන්ට මේකේ තියෙන චෛතසික වලින් සංයෝජන ටික එළියට ගන්න එකෝ මේ සංයෝජන දෙක විතරයි එළියට ගන්න පුළුවන් ඊට වැඩි සංයෝජන නැහැ. ඉතින් මෙයාගේ මෙයා මිශ්‍ර වෙලා මෙයාට මෙයා මිශ්‍ර වෙලා. උද්දච්ච සාගත සිත ගත්තොත් ඒ චෛතසික වලින් ඕගොල්ලන්ට කිව්වොත් මේ චෛතසික වලින් කියවලා බලලා සංයෝජන එළියට ගන්න කිව්වොත් ඕගොල්ලන්ට පුළුවන් මෝහය විතරයි එළියට ගන්න. පැහැදිලිද? පැහැදිලි. ඔබතුමීට පැහැදිලිද? එතකොට මේ මෝහය තනි වෙලා නේ? පැහැදිලි. එයාට තව සංයෝජනයක් නැහැ. හරි. අන්නේ මහානවනන් නැවත කියලා දෙන්න පුළුවන්. හරි. එතකොට එතකොට දැන් මෙතන මතක ඇතුළු විචිකිච්ඡා සිටේ. අද මිස් විචිකිච්ඡා සිටේ මෝහය තියනා විචිකිච්ඡාවත් එක්ක නේද? අන්න හරි. ඔයා එතකොට මෙතන අයිති වෙනවා. මෙතනින් අපිට අඩු කරන්න පුළුවන් උද්දච්ච සිට විතරයි. මොකද විචිකිච්ඡාවත් සංයෝජනයක් මෝහයත් සංයෝජනයක්. ඒක ඒ සිටේ සංයෝජන දෙකක් තියෙනවා. සංයෝජන එකක් තියෙන පුද්ගලයා ඉන්නේ මේ උද්දච්ච සාගත සිත කියන මේ පුද්ගලයා විතරයි. ඒ සිත විතරයි. එයා ඉතින් අපි පැත්තකට අරගන්නම එනවා හේතුව. මොකද එයාගේ එයා මේකට මොකද මේක පදයට අනුව ගන්න. මේ පදයට අනුව සංයෝජන ධර්මයන් සමග මිශ්‍ර වූ. එතකොට මෙයා මිශ්‍ර වෙලා නැහැනේ තව සංයෝජනයක් එක්ක. පැහැදිලිනේ? එතකොට අපිට මෙයාව හලන්න වෙනවා. එතකොට මෙයා අපි පෙන්වන්න ඕනේ. චෛත්‍ය 25 උද්දච්ච සිතේ මෝහය අර මේ 25 තුල මෝහය කියන චෛත්‍යකේ තියෙනවා. නමුත් ඒ මොහේ උද්දච්ච සිතට අයිති වෙන්නේ නැහැ. හැදෙන්නේ? හරි. එතකොට මෙතනත් හැම තැනම අපි පෙන්වන්න ඕනේ. දැන් මෙතනත් අපි චෛත්‍යක 27ක් කිව්වහම එතනත් අපි පෙන්වන්න ඕනේ උද්දච්ච සිතේ මොහේ වර්ජිත තමයි චෛත්‍යක 27. ධාතු වලත් පෙන්වන්න ඕනේ. අපි යාව මෙතෙන්ට අයිති නැහැ. යා මෙතෙන්ට ගන්න බෑ. ආර්ය සත්‍ය වශයෙන් ගත්තොත් එතකොට මෙතන දුක්ඛ සත්‍යයට ගන්නකොට පෙන්වන්න ඕනේ උද්දච්ච සිතේ මොහයයි ලෝභය නැහැනේ කොහොමත් ලෝභය මෙතෙන්ට යනවනේ සමුදේට. ඒ දෙකම අරන් දාන්න ඕනේ. එතකොට මෙතන 25යි. ආ ඔයගොල්ලන්ට මෙතන පේන්නේ 26 වගේද? නෑ 26ම තමයි. තමයි මෙතන 26යි. මෝහයේ උද්දච්ච සිතේ අයින් කරාට ඉතුරු සිත්වල මෝහය මෙතන තියෙනවානේ.
ලෝභය තමයි මෙතන අයින් කරේ. පැහැදිලිනේ? ලෝභය විතරයි එන්නේ. බුද්ධත් සිතේ මෝහයයි ලෝභයයි. නමුත් මෝහය මෙතන එකතු වෙලා තියෙනවා අනිත් 11ක මෝහය. ඒ හින්දා මෙතන මෝහය මෙතනට එකතු වෙලා තියෙනවා උද්දච්ච සිතේ මෝහය අරගන්න බෑ කියලා කියනවා. පැහැදිලිද ඔබතුමියට? අනේ පැහැදිලි නැත්තම් අහන්න. මං ඉන්න උත්තරයක් කියනකම් මේ. උද්දච්ච සිතේ මෝහය සහ ලෝභ වර්ධිත තත් සම්ප්‍රයුක්ත චෛතසික 26. ඒකට 26 වුණේ ලෝභය අයින් කරා අනිත් සිත්වල උද්දච්ච සිතේ මෝහය අරන් දැමට අනිත් සිත්වල මෝහය මෙතන තියෙනවා. පැහැදිලිද? එතුමියගේ සමහරට මයික් එක ඔන් වෙන්නේ නැද්ද දන්නේ නැහැ. හරි මම හිතනවා එහෙම වෙන්නේ නැති කියලා නේද ශ්‍රීමති මහත්මිය. එහෙමයි මහත්මිය අතරම් පැහැදිලි කරානේ ගොඩක්. ඉතින් ඒගොල්ලෝ ප්‍රශ්නයක් තියෙනවා නම් ඒගොල්ලෝ අහයිනේ. ඔව් ඊළඟ පදයට ගියොත් සංයෝජන ධර්ම සමග මිශ්‍ර නොවු අපි ගත්තානේ. එතකොට සංයෝජන ධර්මත් එක්ක මිශ්‍ර වෙච්ච නැත්තේ මේ අකුසල්. මම මේකේ අට කතා කාණ්ඩය පැහැදිලි කරා ශ්‍රීමති මහත්මිය නෑ නේද? නෑ අද ගියේ නෑ අට කතා වලට නෑ. संयोजन संपयुक्त पलविनी पदे तुंगनी दुखे पलविनी पदे ते दम्मे ये दम्मा संपयुक्त वेदना खंडो एक धर्म संयोजन धर्म संपयुक्त किया සන්‍යෝජන කතමේ ධම්මා සන්‍යෝජන විප්පයුක්තා තේ ධම්මේ ඒ ධම්මා විප්පයුක්තා ඒ කියන්නේ ඒ ධර්මයේ හැරෙන්න ඒ ධර්ම ටික හැරෙන්න අනිත් ධර්ම ටික තමයි මෙතනට අරගන්න ඕනේ. හරිනේ ඒක තමයි ඒ කියන්නේ. මට මේකේ ඉතුරු එක පැහැදිලි කරලාම දැන් බලන්න අකුසල් සිත් 12 වර්ජිත දැන් බලන්න සන්‍යෝජන ධර්ම සමග මිශ්‍ර නොවු. දැන් සන්‍යෝජන ධර්මත් එක්ක මිශ්‍ර වෙලා නැහැ. නෝ නිසත්තනි ජීව. ඒ කියන්නේ මිශ්‍ර නෝ. ඒ කියන්නේ මේකේ පදේ නම සංයෝජන විප්‍රයුක්ත වෙච්ච ධර්ම. එතකොට සංයෝජනත් එක්ක මිශ්‍ර වෙලා ඉන්නේ අකුසල් සිත්නේ. අකුසල් සිත් සංයෝජනත් එක්ක මිශ්‍ර වෙලා. නේ? සංයෝජන වලට මිශ්‍ර වෙච්ච අය නෙමේ මේගොල්ලෝ. මේගොල්ලෝ කිලුටු වෙච්ච අය. මේගොල්ලන්ව පැත්තකට දාන්න ඕනේ. එතකොට අකුසල් සිත් 12 ගන්නෙ නෑ. අකුසල් සිත් 12 මෙතෙන්ට ගියේ. සංයෝජනත් එක්ක මිශ්‍ර වෙච්ච ධර්ම. මේ මිශ්‍ර වූ ධර්ම මෙතන මිශ්‍ර නෝ වූ ධර්ම. මිශ්‍ර නොවුද අර්ම වලට අකුසල් සිත් 12 අයින් කරා. චෛතසික එතකොට සිත් 77යි. මේ පින්නලා තියෙනවා. එතකොට මේ සිත් 74 ඉදෙන චෛතසික 37යි. උද්දච්ච සිතේ මෝහය මෙතනින් පැත්තකට කරේ ඇයි අපි සංයෝජනයත් එක්ක මිශ්‍ර වෙලා නැහැ මේ මෝහය. එතකොට මේ පදේ දනුව මේක ගන්න ඕනේ නේ. සංයෝජනත් එක්ක මිශ්‍ර වෙලා නැති හින්දා උද්දච්ච සිතේ මෝහය. රූප 28 නිර්වාණය. දැන් අපි මේක අටකතා කාණ්ඩයේ දැන් 1480 හරි. කතමේ ධම්මා සංයෝජන සම්පයුක්ත හරිනේ. එතකොට උද්දච්ච සහගතෝ මෝහං තපෙත්වා. උද්දච්ච සිතේ මෝහය හැර අපි පෙන්නුවේ අවසේසා කුසල. ඉතුරු අකුසල ධර්ම තමයි මේ ධම්මා සංයෝජන සම්පයුක්ත. මේක නම් ලේසිය ඔයගොල්ලන්ට තේරෙනවා. කතමේ ධම්මා සංයෝජන විප්‍රයුක්ත උද්දත්ත සහගත සිතේ මෝහ උද්දත්ත සහගත සිතේ මෝහයත් ගන්න. චතුසු භූමීසු කුසල් භූමි හතරේම කුසල් 21යි. චතුසු භූමීසු විපාක විපාක 32යි. තීසු භූමීසු ක්‍රියා ක්‍රියාසිත 20යි. එතකොට මෙතන අරගෙන නැහැ අකුසල් සිත් 12. රූපංච නිබ්බානංච ඉමේ ධම්මා සංයෝජන විප්‍රයුක්ත. වැදිරෙන්නේ අකුසල් සිත් හැර ඉතුරු ටික තමයි මෙතන අරගන්න කියන්නේ. දිනේ අකුසල් සිත්තර ඉතුරු ටික නිර්වාණය රූප විද්‍යාවට ඔක්කොම තියෙනවා. එතකොට මෙතන අපි දෙවි ස්කන්ධ වශයෙන් පස්වැදෑරුම් කියන්නම දෙයක් නැහැ. මෙතන චතුසික ගාන මතක තියාගන්න 38න් ගන්නෙ සිත් ටික මෙතන මතකතුන් ස්කන්ධ නිමුක්තයි කියන්න ඕනේ. ආයතන 12 පෝරවා ඊලේසි ඕගලන්ට දැන් ධාතු වශයෙන් 18යි ඒවත් ලේසි. දැන් ඕල් ලියාගෙනත් ඇති නේ මේක. ආර්ය සත්‍ය වශයෙන් 3යි. ඒක බැලුවොත් මේ ලෞකික සිත් අපි ගත්තනේ සිත් 77ක් අකුසල් සිත් අඩු කරලා ඒ සිත් 74 තුන තියෙන ලෝකෝත්තර සිත්තට අපි මේ ලෝකෝත්තර සිත්තට අයින් කරන්න ඕනේ. අයින් කරාම මේ තමයි ලෞකික වැටේ. සිත් 77න් අකුසල් අයින් කරාම 89න් 77යි. ඒකෙන් ලෝකෝත්තර සිත්තට අඩු කරාම 89යි. උද්දච්ච සිතේ මෝහය එකතු වෙන්නම ඕනේ මෙතෙන්ට.
චෛතසික 37යි රූප 28යි දුක්ඛ සත්‍ය නිර්වාණය දන්නවා. එතකොට ලෝකෝත්තර සිත් 8 තිබිච්චින්ද 8 දෙන එක් වරක් වුණා, 7 දෙන හතර වරක් වුණා. එතකොට අතිරික්ත මාර්ග චිත්තෝත්පාදatte විදිහයි. එතකොට පරමාර්ථ ධර්ම පද දෙකක් කොට වදාළ නිසා දුකයි, මුල් පදයෙන් ලත්නම් මැතිේ නාම ආදි ලබ්ද නාම දුකයි, සියලුම පරමාර්ථ ධර්ම ඇතුළත් වන බැවින් නිප්පදේශ දුක. මේකේ දැන් අප හැදලි දැන් තියනවද? හැදලි ඇති කියලා මං හිතනවා කියන්නේ. එහෙනම් අපි ඊළඟ දුකේට යනවා. ආයෙමත් උත්තරයක් නැති නිසා හරි. ඊළඟ දුකේ දැවුවොත් සංයෝජන සංයෝජනීය දුකය. සංයෝජන සංයෝජනීය දුකයක් පද දෙකකට බෙදෙනවා. සංයෝජනා චේව ධම්මා සංයෝජනීයාච සංයෝජනීයා චේව ධම්මා නොච සංයෝජනා. දැන් මේ පදයේ අර්ථ දැක්වීම පද අර්ථයේ බැලුවොත් තියෙන්නේ සංයෝජන නම් වූද සංයෝජනයන්ට අරමුණු වන්නා වූද නිස්සත්ත්ව නිර්ජීව පරමාර්ථයන්. දැන් සංයෝජනත් වෙලා සංයෝජන වලට අරමුණුත් වෙන්නේ මොනවද? මේ සංයෝජනම තමයි. සංයෝජන ධර්මාටම තමයි. ඊළඟ පදයේ විග්‍රහ සංයෝජන ධර්මයන්ට අරමුණු වූද එහෙත් සංයෝජන ධර්මයන් නොවූද. දැන් මේකේ ලෝකෝත්තර අරගන්න බෑ අපිට. සංයෝජන ධර්මයන්ට අරමුණු වෙනවා. දැන් ඉස්සෙල්ලා පදියේ අපි අර්ථ අපි අතන අතෑරිය අකුසල් සිද්දොලා සංයෝජනත් එක්ක මිශ්‍ර වෙලා ඒගොල්ලෝ ඉන්නේ. ඒකින්ද ඊ අකුසල් සිද්දොලා එහා පැතර ගත්තේ. මෙතන කියන්නේ කතන්දරේ නෙමෙයි සංයෝජන ධර්මයන්ට අරමුණු වූද එහෙත් සංයෝජන නම් නමුදද ලෞකික ධර්ම ඔක්කොම සංයෝජන ධර්මයන්ට අරමුණු වෙනවනේ. ඒකයි කියන්නේ ලෞකික සිත් 80. ඇයි මෙතන සංයෝජන දිනන උද්දම් භාගී ඕරම් භාගී දෙකම තියෙනවනේ. ඔක්කොම මේ රූපාවචර අරූපාවචර ඔක්කොම මේ ඔක්කොම වෙන්නේ ලෞකික සිත් හැටියට. එතකොට ලෞකික සිත් 81යි. ලෝකෝත්තර ධර්ම ඇරෙන්නේ. එතකොට මෙතෙන්දී අපිට අරගන්න බෑ. සංයෝජන ධර්මයන් ගන්න බෑ. සංයෝජන නම් නොවු. එතකොට ඒ පදාර්ථයෙන් තමයි මේ එළියට දාන්නේ. හරි. එතකොට මේ සංයෝජනකට මේ පැත්තට දැම්ම මේ මෙතන 52කින් ඒක අඩු කරා. රූප 28. පැහැදිලිද? දැන් මේක අපි ගියොත් අට කතා කාණ්ඩේට 1133. 1133. අතමේ ධම්මා සංයෝජනා චේව සංයෝජනියාට. තානේව සංයෝජනානි සංයෝජනාචේව සංයෝජනීයාච. ඒ කියන්නේ මේ සංයෝජන ටික තමයි සංයෝජනත් වෙලා සංයෝජන නියා වෙන්නේ. සංයෝජන සමග තවට අරමුණු වෙන්නේ සංයෝජන ටික. ඊළඟට එක් පදේ කතමේ ධම්මා සංයෝජනීයාචේව නෝද සංයෝජනා. තේ ධම්මා තේ ධම්මේහි ඒ ධම්මා සංයෝජනීයා තේ තපෙත්වා. ඒ කියන්නේ සංයෝජනීය ධර්ම හැර. හැර අවශේෂා කුසලා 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 කුසල ධර්ම කාමාවචර වෙච්ච කුසලා කුසල ධර්ම ටික රූපාවචර අරූපාවචර ධර්ම ඒ ඔක්කොම ටික එකතු කරාම වෙනවා සිත් කීයක්ද? 81. ලෝකෝත්තර අරගෙන නැහැනේ මෙතන. රූපා රූපක් කන්දෝ කියාරා විඥාන කන්දෝ ඉමේ ධම්ම සංයෝජනිය චේව නෝච සංයෝජන. දැන් අපි කියමු මේකට 1482 කතමේ ධම්මා සංයෝජනා චේව සංයෝජනියාත තානේව සංයෝජනි සංයෝජනානි සංයෝජනා චේව සංයෝජනියාච. ඒ කියන්නේ සංයෝජනයම සංයෝජනම තමයි සංයෝජනියා වෙන්නේ. සංයෝජනිය අරමුණු වෙන්නේ සංයෝජනම තමයි කියන එක කියන්නේ. ඊළඟට ගියොත් 1483 1483 ගියොත් කතමේ ධම්මා සංයෝජනියා චේව නෝච සංයෝජනා. තපෙත්වා සංයෝජන අවශේෂා අකුසල. සංයෝජන ධර්ම හැරෙන්න අකුසල ධර්ම තීසු භූමිසු කුසල් තුම් භූමියේ කුසල 37 තීසු භූමිසු විපාක විපාක තුම් භූමියේ විපාක 32 තීසු භූමිසු ක්‍රියා ක්‍රියා 20 සම්බංච රූපං රූප 28 ඉමේ ධම්මා සංයෝජනියා චේව නොච සංයෝජනා. දැන් මෙතන කොතනකවත් මෙතන සම්බන්ධ වුණේ නැහැ ලෝකෝත්තර ධර්මනේ. නිර්වාණය ආවෙත් නැහැ, ලෝකෝත්තර සිත් ආවෙත් නැහැ, ලෝකෝත්තර සිත් ධර්ම අරමුණු වුණේ නැහැ. අන්න අසංයෝජනියා ධම්මා නත්තබ්බා සංයෝජනියා චේව සංයෝජනියා තීපි සංයෝජනියා චේව නොච සංයෝජනා තීපි. ඒ කියන්නේ ලෝකෝත්තර ධර්ම මේ පනවත්තබා මේ පද දෙකටම අයිති වෙන්නේ නෑ කියන එක තමයි මෙතනින් කියන්නේ. අසංයෝජනීය ධම්මා. ඒ කියන්නේ ලෝකෝත්තර ධර්ම ටික.
නවත්තබ්බා සංයෝජනා දේව සංයෝජනියා සීපි සංයෝජනියා චේව නොච සංයෝජනා දේව පද දෙකටම අයිති වෙන්නේ නැහැ කියන කතන්දරේ තමයි මේ කියන්නේ 1883 හරිනේ හරි එතකොට අපි මේකට ගියොත් ওই ටික තමයි ඔය දැන් අපි කතා කරමු ටික දැන් මේ පදේ මම හැදුවානේ කඩලා පෙන්වන්නේ ඔයගලන්ට මේක තමයි දැන් පෙන්වන්නේ ස්කන්ධ වශයෙන් පස් වැඩෑරු එතකොට ආයතන වශයෙන් දොළොස් වැඩෑරු මේක උඩ දානවා ධාතු වශයෙන් අටලොස් වැඩෑරු ස්කන්ධ වශයෙන් එක් වැඩෑරු মানে එතෙන්දි මේ වෙනස් වෙනවා නේ ඔව් ආරි සත්‍ය වශයෙන් එක් වැඩෑරු ලෞකික සිත් 81යි ඒ මෙතන ඔක්කොම තිබුණේ ලෞකික සක්මමනේ නේ මම අතකනේ ලෝකෝත්තර ධර්ම තිබුණේ නැහැ ලෞකික සිත් 81යි චෛතසික 44යි ඒක යටපැත්තට අපක් ගියානේ රූප 28 ඔක්කොම දුක්ඛ සත්‍යයි එතකොට මේක සංයෝජනීය දුකවනායි පරමාර්ථ ධර්ම පද දෙකක් කොට වදාලා බෑ දුක නම් වන්නේ මුල් පදයෙන් නම් ඇති බෙහින් ආදි ලබ්ධ නාම දුක වන්නේ ලෝකෝත්තර ධර්ම කිසිවක් මෙහි ඇතුළත් නොවු බැවින් සප්පදේශ මේ මොකක් හරි එක දෙයක් හරි දාලා නැත්තම් මේක සප්පදේශ අර මං කිව්වේ පළවෙනි තුනම නිප්පදේශයි අන්තිම තුනම සප්පදේශයි මේ දුකේට ඇතුළත් නොවු පද ලෝකෝත්තර සිත් අට තත් සම්ප්‍රයුචයිසික 30යි නිර්වාණ පදයට ඇතුළත් නොවු ධර්ම. ඒ කියන්නේ සප්පදේශ වෙන්න හේතු වූ ධර්ම. ඒක කිව්වා නම් එහෙමත් හරි. දැන් ඒ ත්‍රිකය තේ දුකය තේරුණාද? ප්‍රශ්න නැහැ නේ. හරි. ගොඩක් හොඳයි. ප්‍රශ්නක තේරෙනවා දැන් දැක්කා. ඒක තේරුණා මහත්මිය. මහත්මිය දැන් පළවෙනි එකේ සිත් 89ම තියෙනවා. නෝ සංයෝජන ධම්ම. දැන් මේකෙන් එහෙම ලෝකෝත්තර සිත් 8 එන්නේ නැත්තේ මේක සංයෝජන වලට අරමුණු වෙන්නේ නැහැ. මේකේ තියෙන්නේ සංයෝජනයන්ට අරමුණු වූද. එහෙත් සංයෝජන නොවූද. ලෝකෝත්තර ධර්ම සංයෝජනවට අරමුණු වෙන්නේ නැහැනේ. නේ? එහෙම. ඔව් එහෙම. ඒක අරගන්න බෑ. හේතුව දැන් තේරුණා නේ? හරි. හරි. තව මොන හරි ප්‍රශ්න තියෙනවා නම් අහන්න. ඒ පදයට අනුව තමයි අපි හැම වෙලේම මෙතන නැත්තම් මහා එකක අඩු කරනවා එකක වැඩි කරනවා මටත් ඕක ඉස්සර හරිම ප්‍රශ්නයක් වෙලා තන පදගත අර්ථයෙන්ම තමයි මේක යන්න ඕනේ පදගත අර්ථේ කියවන්න ඕනේ පදේට දින අර්ථේ ඊළඟට අපි ඊළඟ දුකේ ගත්තොත් අරක තේරෙන්නේ නැති කියලා හිතනවා ප්‍රශ්න තියෙනවා නම් අහන්න ඔව් ඔව් අහන්න මෙතන කියන්නේ මෙතන අපි ගන්න යාර සංයෝජනීය නීය ධම්මා කියලා අපි කියවනේ දෙවනි පදේ දෙවනි දුකය ඔව් ඒ දෙවනි දුකේට ඔව් ඔව් අනේ ඒකෙන් තමයි මෙතන අභිදෙයියත් තෝරලා තියෙන්නේ ඔව් ඔව් ඒ කියන්නේ එතන 89 සංයෝජන ඔයා කියන්නේ දෙවනි දුක තමයි දෙවනි දුක සංයෝජනීය සංයෝජනීය ධම්මා කියලා ධර්මයන්ට අරමුණු වූ ඉතින් මේ පද කැඩෙන විදිහ ඔව් කියන්නේ ඔව් එතකොට මේකේ මේ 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 හතරවෙනි දුකයට ගන්නේ අපි ඒ පදය සංයෝජනීය ධම්මා පදයේ තියෙන අභිදෙයියත්යි සංයෝජනා ධම්මා කියලා ඉස්සෙල්ලාම කරේ ඒකයි මෙහෙම එකක් තියෙනවා අපි ඔතන පළවෙනි ඒ දුක වලින් සම්බන්ධ කරන්නේ නැතුව හැම වෙලෙම ඒ පදගත අර්ථයෙන්ම අපි පැහැදිලි කරගත්තාම අවුලක් වෙන්නේ නැහැ නැත්තම් අතෙන්ද යන්න ඕනේ ඇයි එතනින් මෙතනට ආවේ එහෙම ගන්නෙ නැතුව ගොඩක් පැහැදිලිව ලේවා මේ ඒ පදයට අදාළ අර්ථයක් දීලා තියෙනවා අපිට ඔව් හරි නෑ මම මම තේරුම් කරේ ඒ මේ පදයේ තේරුම සංයෝජන සංයෝජනීය දුකය නෙමේ මේ හතරවෙනි එකෙන් අපි කරේ දුකය එතකොට ඇත්තටම ඒ කියන්නේ සංයෝජන ධර්මත් වෙන සංයෝජනීය ධර්මත් වෙන තියෙනවා ප්‍රශ්නයක් තියෙනවා එතන පොඩි ප්‍රශ්නයක් තියෙනවා එතන චෛතසිකවලත් වෙනස්කමක් තියෙනවානේ එතන චෛතසිකේ 52ක් මෙතන චෛතසික 44යි තේරුණා නේද එතන සංයෝජනයට අරමුණු වෙනේවා නේ අන්නේකයි මගේ පදගත අර්ථයෙන් අරගන්නකොට නේද දිස්කනන්දි මහත්මිය එතන චෛතසික 52යි නේද හොඳ ලෞකික සිත් 81යි අපි ඊට ඔව් හරි හරි ඊට පස්සේ අපි මේ පද දෙක තෝරගන්න ඕනේ මොනවද මේක මේ පදයට අඩංගු වෙන්නේ නැත්තේ කියන එක නෑ මම අර නිකන් උදව් කරන්න කරේ හරි හොඳයි හරි හොඳයි ඒක තමයි අර ඔය ඒක එහෙම ගත්තහම අර පදගත අර්ථය ගැන ගොඩක් හිතනකොට අර ඒක ඒක හරි තේරුම් ගන්න අර විදිය තේරුම් ගන්න එක හොඳයි නේද ඔව් ඒකයි මම කියන්නේ පදගත අර්ථයෙන් යනකොට පැටලෙන්නේ නැහැ නැත්තම් සමහරවිට අර එක්කෙනෙක් අරගෙන තියෙන ටයිප් ටිකට් එකත් එක්කම එළිය පිටින්ම අරගන්න පුළුවන් මෙතෙන්ද සම්පූර්ණයෙන් එහෙම නැතුව පදගත පදේ අර්ථය යනවා නම් අපිට කොයි වෙලේකවත් අර එතන වැරදීමක් වෙන්නේ නැහැ අනේ ඔබතුමීට ස්තුතියි දැන් ඒකේනොත්
අපි යම් යම් දේවල් ඉගෙන ගන්නනේ නේ උදව්ව ඒකෙන් ඒකට පුළුවන් මේ මම මේ තේරුම් ගන්න කිව්වේ උදව්වක් ඒක නික අපිට අපිට උදව්වක් වෙනවා අපි අපි කරපු දේ හරිද කියලා බලා ගන්න පස්සට අර අර ටික උදව්වක් වෙන කරගන්න ඒක උදව්වක් වුණා එතුමියගේ ඒ කතාව ලොකු උදව්වක් වුණා දැන් මේ පදයයි මේ පදයයි සම්බන්ධයි නමුත් අතන අර චෛතසික ධර්ම ටික පැත්තකට දැම්ම සංයෝජන ධර්ම හරි හොඳයි බොහොම පිං එතකොට මේ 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 සමා වෙන්න මේ 1483 ආපෞසරයක් අර මේ අට කතාවේ මේ වගන්තිය පොඩ්ඩක් කියවන මුලම පතමේ ධම්මා සංයෝජනීය 1483 නෑ තපෙත්ත සංයෝජනේ 1483 සංයෝජන හැර අවශේෂං අකුසලං ඒ කියන්නේ ඉතුරු අකුසල් අකුසල් සිත් ටික හැර නේ ඒ අකුසල් සිතුත් එක්ක ලෝකෝත්තර සිත්නියක් මෙතන අරගන්නේ නැත්තේ නේ එහෙමයි අවසීත අකුසල් සිතුත් ගන්න තීසු භූමිසු කුසල් සිතුත් ගන්න දැන් මෙතන අපි අකුසල් සිත් එක ගන්නවා නේ සංයෝජන ධර්මයන් තරමුණු වූද ඒ සංයෝජන නොවූද නේ නේද හරිද සංයෝජන ධර්ම ගන්නවා අකුසල් වෙන්නේ සංයෝජන සිත් නෙමෙයි පැහැදිලි නේද අකුසල් සිත නෙමෙයි එහෙමයි සිත නෙමෙයි ආ හරි හරි මේ චෛත්‍ය ටික ටික ඒක අපි මේ පැත්තට ගත්තා අරගෙන මෙතන මේ දෙවනි පදේ අපි මේ පදේදී චෛතසික ටික අරන් දැන් මේකයි අකුසල් සිත ගත්ත පැහැදිලි නේද බුදු මේක පැහැදිලි පැහැදිලි බොහොම තේරුම් සරණයි හරි මම ආයෙත් එන්න පොඩ්ඩක් ඒක මට හිතට මොකද්ද වගේ තව පොඩ්ඩක් ඉන්නේ නැත්තම් දැන් මෙතන මේකනේ පදේ දැන් මෙතනදී මේ අකුසල් සිත මෙතන දෙක තුනාට එයාගේ චෛතසික ටික නැහැ ඒ ටික මෙතන සංයෝජන වෙච්ච ටික පැහැදිලි නේ අන්න එතන ආයතන කරේ සිත් ටික එකතු වෙනවා කරන්නේ හරි ඊළඟට යනවා ඊළඟට සංයෝජන සංයෝජන සම්පයුක්ත දුකය හතරවෙනි දුක එකනේ අපිට දැන් තියෙන්නේ ඔව් නේ ඔව් නේ හරි ඒක අපි නේද දැන් නෑ පස්වෙනි එක සංයෝජන සංයෝජන සම්පයුක්ත දුකය හරි එතකොට ඒක බැලුවොත් සංයෝජන ඒ පළවෙනි පදේ බැලුවොත් සංයෝජනා චේව ධම්මා සංයෝජන සම්පයුක්තාච දෙවෙනි පදේ බැලුවොත් සංයෝජන සම්පයුක්තා චේව ධම්මා නොච සංයෝජනා දැන් මේකෙත් බලන්න පදගත අර්ථේ සංයෝජන නම් වූද සංයෝජන සමග සම්ප්‍රයුක්ත වූද දැන් සංයෝජනත් වෙන්න ඕනේ සංයෝජනත් එක්ක සම්ප්‍රයුක්ත වෙන්න අතර අර මං ඉස්සෙල්ලා පෙන්නුවේ අර එක එක සිත් වලට මෙයාගේ තුනක් තියෙනවා මෙයාගේ හතරක් තියෙනවා ඒ වගේ අන්න ඒ වගේ බැලුවාම එතන උද්දච්ච සිතේ මෝහයත් එක්ක සංපයුක්ත වෙන්න කිසිම දෙයක් නැහැ බලන්න මේ පදේ අර්ථය සංයෝජන නම් වූද සංයෝජන සමග සංපයුක්ත වූද මේ මේ ටිකේ උද්දච්ච සිතේ මෝහයන් අනිත් ටික ඔක්කොම සංයෝජනත් එක්ක සංපයුක්ත වෙලා තියෙනවා හරිනේ මේක ගියොත් සංයෝජන සම්පයුක්ත වූද ඒ සංයෝජන නොවූද සංයෝජන සම්පයුක්ත වෙලා තියෙනවා ඒ වලට සංයෝජන වෙලා නැහැ දැක්කද සංයෝජන දෙක සංයෝජන වලට මේක මේවා සංයෝජන සම්පයුක්ත නමුත් සංයෝජන නෙමෙයි ඒක සංයෝජන ටික මේ පැත්තට ගන්නවා හරිනේ සංයෝජන සම්පයුක්ත වූද ඒ සංයෝජන නොවූද නේ මේ අකුසල් සිත් එක්ක තමයි සංයෝජන සම්පයුක්ත වෙලා තියෙන්නේ නමුත් සංයෝජන නොවූද මේක මේ පැත්තට ගන්නවා සංයෝජන වෙලා නැහැ අන්න ඒක තමයි අකුසල් සිත් 12යි චෛතසික 19යි තමයි මෙතෙන් තෙන්නේ. අපි මේකේ අර්ථ කතා අනික්කේ භාණ්ඩයේ විදියෝ 1135. 1135. හරිනේ? ඔන්න. දැන් මේ කියන්නේ ඔන්න හොඳට බලන්න. කාමරාග සංයෝජන, අවිජ්ජා සංයෝජන, අවිජ්ජා සංයෝජනේන සංයෝජනා චේව සංයෝජන සම්ප්‍රයුක්තයි. ඒ කියන්නේ කාම රාග සංයෝජනේ අවිජ්ජා සංයෝජනයත් එක්ක සම්ප්‍රයුක්ත වෙලා තියෙනවා. ඊළඟට බලන්න අවිජ්ජා සංයෝජනං කාම රාග සංයෝජනේන සංයෝජනේච සංයෝජන සම්ප්‍රයුක්තාච. කාම රාග සංයෝජනේත සංයෝජනං චේව සංයෝජන සම්ප්‍රයුක්තයි. ඊළඟට කියන කාමරාග සංයෝජනේ ආයි අවිද්‍යා සංයෝජනයත් එක්ක දැන් බලන්න කාමරාග සංයෝජනේ අවිද්‍යා සංයෝජනයත් එක්ක සම්ප්‍රයුක්තල අවිද්‍යා සංයෝජනේ කාමරාග සංයෝජනයත් එක්ක සම්ප්‍රයුක්ත වෙනවා දෙන්න දෙපැත්තට ගිහිනවා ඊළඟට බලන්න පටික සංයෝජන අවිද්‍යා සංයෝජනේන සංයෝජනාත් ඒව සංයෝජන සම්ප්‍රයුක්තා පටික සංයෝජනේ අවිද්‍යා සංයෝජනයත් එක්ක සම්ප්‍රයුක්තා ඊළඟට කියනවා අවි
පටිච්ච සංයෝජනත් එක සංයුක්ත ලාගල බලන්න දෙක පටලලා මාරු කරලා කියනවා. ඒ කියන්නේ ඒ ආයෙන් අර සංයෝජන සම්ප්‍රයුක්තලා මෙයා මෙයාට සංයුක්තලා. මාන සංයෝජනය අවිද්‍යා මේ කියන්නේ අවිද්‍යා සංයෝජනයේ සම්ප්‍රයුක්තලා. ඊළඟට කියනවා අවිද්‍යා සංයෝජනයේ මාන සංයෝජනයේ සම්ප්‍රයුක්තලා කියනවා. ඊළඟට බලන්න දිප්ති සංයෝජනය අවිද්‍යා සංයෝජනයේ සම්ප්‍රයුක්තලා. ඊළඟට අවිද්‍යා සංයෝජනයේ දිප්ති සංයෝජනයේ සම්ප්‍රයුක්තලා. ඊළඟට විචිකිච්ඡා සංයෝජනේ අවිද්‍යා සංයෝජනේ සම්පූර්ණ වෙලා අවිද්‍යා සංයෝජනේ විචිකිච්ඡා සංයෝජනේ සම්පූර්ණ වෙලා හරිනේ. ඊළඟට සීලබ්බත පරාමාස සංයෝජනේ අවිද්‍යා සංයෝජනේ සම්පූර්ණ වෙලා අවිද්‍යා සංයෝජනේ සීලබ්බත පරාමාස සංයෝජනේ සම්පූර්ණ වෙලා හරිද. බවරාග සංයෝජනේ අවිද්‍යා සංයෝජනේ සම්පූර්ණ වෙලා අවිද්‍යා සංයෝජනේ බවරාග සංයෝජනේ සම්පූර්ණ වෙලා ඒ වගේ කියනවා. ඉස්සා සංයෝජනේ අවිද්‍යා සංයෝජනේ සම්පූර්ණ වෙලා අවිද්‍යා සංයෝජනේ ඉඳා ගන්න ඔගේ ওই සංයෝජන ටික 10ම අවිද්‍යාවත් එක්ක සම්පූර්ණ වෙලා තියෙනවා. පැහැදිලි අන්නේක තමයි ඒ පදෙින් පෙන්වන්නේ. අර අපි පෙන්නුවේ ඒකයි. ඒක තමයි පෙන්නේ. එතනදී උද්දච්චය නෑ. උද්දච්චයක් කියලා සංයෝජනයක් නෑ නේ මෙතන කොහොමද? ඒක නෑ ඒක. හරිනේ? හරි. එතකොට ඊළඟට කතමේ ධම්මා සංයෝජන සම්ප්‍රයුක්තා තේව නොච සංයෝජන. තේහි ධම්මේහි ඒ ධම්මා සම්ප්‍රයුක්තා තේ තපෙත්වා වේදනාඛණ්ඩෝ එක තේරෙනාට සංඥාඛණ්ඩෝ සංගරතම් විඤ්ඤාණඛණ්ඩෝ මේ ධම්මා සංයෝජන සම්ප්‍රයුක්තාච. ඒ කියන්නේ සංයෝජන සම්ප්‍රයුක්ත නේච ධර්මනික තමයි එතනට එන්නේ. ඊළඟට ගත්තොත් ඊළඟ 1484 කතමේ ධම්මා සංයෝජනා චේව සංයෝජන සම්ප්‍රයුක්තාච යත් ද්වේ තීනි සංයෝජනානි ඒකතෝ උපජ්ජanti ඉමේ ධම්මා සංයෝජනා චේව සංයෝජන සම්ප්‍රයුක්තාච නේ. ඒ කියන්නේ යම්කිසි දෙක දෙකක් තුනක් එකට සම්ප්‍රයුක්ත වෙලා ඉන්නේ මේ සංයෝජන කියන ඒවා. ඒක තමයි අර මම ඉස්සෙල්ලා පෙන්නුවේ. ඒක තමයි මේ කියන්නේ. ඒක මේකට සංයෝජනලා මේක ඒකට සංයෝජනලා අන්න ඒවා. ඒක තමයි පෙන්නේ. ඊළඟ පදයට කිව්වොත් කතමේ ධම්මා සංයෝජන සම්ප්‍රයුක්තා සංයෝජන සම්ප්‍රයුක්තා චේව නොච සංයෝජන 1485 අදින්ද බන් හරි හරි තපෙත්වා සංයෝජන සංයෝජන හැර අවශේෂ අකුසලං ඉදිරි අකුසල් සිත් ඉමේ ඒ අකුසල සිදු චෛත්‍යකය ඉමේ ධම්මා සංයෝජන සම්ප්‍රයුක්තා චේව නොච සංයෝජන. එතකොට අකුසල් සිත් වලින් මේ සංයෝජන අකුසල් සිත් වල සම්ප්‍රයුක්ත වෙච්ච චෛත්‍යක වලින් මේ සංයෝජන ටික අඩු කරාම ඉදිරි චෛත්‍යක ටික තමයි මෙතනට ගන්න කියන එක තමයි මේ කියන්නේ. ඊට අමතරව මේ පදේ දෙකටම අයත් නොවෙච්ච කොටසක් තියෙනවා. සංයෝජන විප්‍රයුක්තා ධම්මා නවත්තබ්බා මේ සංයෝජවලි විප්‍රයුක්ත වෙච්ච ධර්ම ටිකක් තියෙනවා. සංයෝජනා තේව සංයෝජන සම්ප්‍රයුක්තා තීපි සංයෝජන සම්ප්‍රයුක්තා තේව නොච සංයෝජනා තීපි. ඒ කියන්නේ මේ පද දෙකටම නොකිව යුතුයි කියන සංයෝජන විප්‍රයුක්ත ධර්ම ටික ගැන අපි කතා කරමු. හරි. දැන් අපි ගියොත් දැන් මේ පදගත අර්ථයට අනුව අපි මේ චෛතසික ටික මේ චෛතසික මෙතනයි මේ විදිහට කඩලා තියෙනවා. එහෙනම් හරි. දැන් මේකේ දන්නවා ස්කන්ධ වශයෙන් එකයි ආයතන වශයෙන් එකයි ධාතු වශයෙන් එකයි ආදි සත්‍ය වශයෙන් දෙකයි මතකයිනේ උද්දච්ච සාගර සිටේ මෝහය උද්දච්ච සාගර සිටේ මෝහයයි ලෝභයයි. නමුත් චෛතසික හතම එනවා ලෝභය විතරයි අඩු වෙන්නේ මෝහය ඉතුරු සිත්වල තියෙන නිසා නේ. එතකොට මෙතන ඊළඟ ලෝභය චෛතසිකේ සම්බුදේ සත්‍යයි. ඒක ලේසියි ඔයගලන්ට. ඒක ලොකු දෙයක් නෑ. මේකෙත් මේකත් ලේසි. මේ චෛතසික ටික කඩන්න තියෙනවා. මේක දන්නවනේ. චෛතසික ටික දන්නවා. අකුසල් සිත් 12 විඤ්ඤාණ ඛණ්ඩය. ඒ දෙක දානවා ධම්මායතනෙට ධම්ම ධාතුවක දාන ආදී සත්‍ය වලට ගත්තොත් එකයි. මේ ඔක්කොම අකුසල ධර්මනේ ඔක්කොම වැටෙන්නේ දුක්ඛ සත්‍යයට. හැබැයි මෙතන ලියන්න ඕනේ මේ 19 ආවේ සංයෝජන ධර්මයට අඩු කරලා ගලා නැත්නම් පස්සේ ඔයගලන්ට අමතක වෙයි. එතකොට මේක දුකක් පද දෙකක් තියෙනවා. මුල් පදයෙන් නම් මෙන හින්දා අදිලබ්ධනවාම දුකයි. සප්පදේශ දුකයක් වුණා. මෙන්න මේ ධර්ම තමයි ඇතුළත් වුන්නේ නැත්තේ. අක් දැන් දන්නවන් 89 අකුසල් 12 හැරෙන්නේ ඉතුරු 77ම අපි මොකකටවත්ම පද දෙකේ එකකටවත් දැම්මේ නැහැ. එතකොට ඒකට අදාළව දෙන මෙතන නෑනේ අකුසල් සිත්. එතකොට මේ සිත් 77 දැක්ක ගමන් ඕගොල්ලෝ දන්න ඕනේ චෛතසිකේනේ 38යි කියලා. අකුසල් සිත් තිබුණොත් තමයි 52 වෙන්නේ. ලෝකෝත්තරයි ඔක්කොම මෙතන ඉඳ 38යි. රූප 28 මේකට ආවේ නෑ නිර්වාණය ආවේ නෑ. මේ පද ටික හින්දා මේක ආවේ නැති නිසා තමයි සප්පදේශ වුණේ මේ පද ටික මේකට ඇතුළත් වෙච්ච නැති නිසා. පැහැදිලිද? පැහැදිලි ඇති මං හිතන්නේ නේ.
अंतिम पद संयोजन विपयुक्त विपयुक्त धर्म वाले मम की दुख मुक्त उदर्चसिते मोहे मिथनी अड़क मिथनी अड़कने මේ පැත්තට විතර මේ පැත්තෙන් අඩු කරාට අපි කොතෙන්දවත් එකතු කරේ නැහැ මේ මේ පද දෙකට අයත් නොවෙච්ච ධර්ම ඔක්කෝ මෙතෙන්ට එන්නේ. එතකොට මෙතෙන්ට උද්දච්ච සිතේ මෝහය ඇවිල්ලා නැහැ. අනේ ඒක කරුණා කරලා දාගන්න. හොඳේ. හරිනේ. හරි. ඒකයි එහෙමයි. බොහොම පිං ශ්‍රේය එනන්දිලි මහත්මයා හොඳයි සංයෝජන විප්‍රයුක්ත සංයෝජනීය දුකය. සංයෝජන විප්‍රයුක්ත කෝපන ධම්මා සංයෝජනීය අපි සංයෝජන ධර්ම සංග විප්‍රයුක්ත වූද ඒ සංයෝජනයන්ට අරමුණු වූද නිස්සත්ත්ව නිජීව පරමාර්ථ ධර්ම සංයෝජනයන්ට විප්‍රයුක්ත වෙලා තියෙනවා ඒ සංයෝජනයන්ට අරමුණු වෙලා තියෙනවා නේ සංයෝජනයන් සමග විප්‍රයුක්ත වූද ඒ සංයෝජනයන්ට අරමුණු වූද සිත්වාම සංයෝජනයන්ගෙන් විප්‍රයුක්ත වෙන්නේ අකුසල් සිත් 12 අඩු කරාම විතර ටිකනේ අපි දැන් මේ යන්නේ लोकोत्तर अरगंड संयोजन संयोजने मे पदेतम लोकोत्तर सिद्धि अटुरे संयोजन अंत अरमुन ऊद की लोकोत्तर इलाट संयोजन धर्म समक विपयुक्त ऊद इतकोट अकुशल सिद्धुला इतकोट असूर हेटनमेंटाई उद्धच सागर स्थिति मोह ओनिमितन हे ඒක සංයෝජනයන් සමග සම්ප්‍රයුක්ත වෙච්ච ඇති විප්‍රයුක්ත ධර්මයන්නේ මේක රූප 28. පැහැදිලි නේද? අන්න දැන් මේ ටික තමයි අපිට මේක අපි මේ අර්ථවල දෙන්නේ. මේ පැත්තට කියොත් සංයෝජන ධර්මයන් සමග විප්‍රයුක්ත වූද සංයෝජනයන්ට අරමුණු නොවූද? අරමුණු නොවූ කියව ගමන් අපි දන්නවා විප්‍රයුක්ත ගොඩේ මේ 81කින් අරමුණු නොවූ කියව ගමන් 8යි මෙතන දෙන්නේ කියලා. ඊට අදාළ කැටිසිකයි නිර්වාණ. දැන් අපි ගියොත් මේක දෙන්න 1137 නේ 1137 කතමේ ධම්මා සංයෝජන විප්‍රයුක්තා සංයෝජනියාච හරි තේ ධම්මා යේ ධම්මා විප්‍රයුක්තා සාසබා කුසලා අව්‍යාකතා ධම්මා රූපකාමවතර රූපාවචර අරූපාවචර ඒක තේරෙනවා මේ විප්‍රයුක්ත ධර්ම දෙක තියෙන එක संयोजन विप्रुत असंयोजनीय अपरियापन्नाजन विप्रुक्त संयोजनीय उद्दच्च सहगत स्थितो उद्दच्च सहगत मोह अभी उद्दच्च सहगत स्थिति मोहे गत्ता पद संयोजन विप्रयुक्त संयोजनीय फलवीन पदे उत्पत्ते मोहेसु भूमीसु कुशल तुम भूमि कुशल कुशल सिद्धाहतु भूमीसु विपाक विपाक तीसु भूमीसु क्रिया क्रिया इतना मेति के हेट नमया अकुशल लोकोत्तर सब्बंच रूप इमेदम संयोजन विप्रयुक्त संयोजनीय तमय संयोजन विप्रयुक्त संयोजनीय खतमी धम्म संयोजन विप्रयुक्त असंयोजनीय छत्तारो मग्ग एक असंयोजनीय
මග්ග අපරියාපන්න චත්තාරීච සාමාන්‍ය කලානිච නිබ්බානංච මේ ධම්මා සංයෝජන විප්‍රෝත සංයෝජනීය. ඒ කියන්නේ ලෝකෝත්තර ධර්ම ටික මෙතන දෙනවා කියන එක තමයි එතන කියන්නේ. සංයෝජන සම්පයුක්තා ධම්මා නවත්තබ්බා සංයෝජන විප්‍රයුක්තා සංයෝජනීය ආදීපි සංයෝජන විප්‍රයුක්තා අසංයෝජනීය ආදීපි. ඒ කියන්නේ සංයෝජන සම්පයුක්ත වෙච්ච ධර්ම. මොනවද සංයෝජන සම්පයුක්ත වෙච්ච ධර්ම කියන්නේ? මේල් අකුසල් සිද්ධිය. ඒක මේකට දැම්මේ නෑ. ඒක ඒතකොට අර පද දෙකටම අයිති නෑ. ඒ දෙකටම මේක අයිති නෑ නොකිව යුතුයි කියලා කියනවා. හරි. නැවත අපි මෙතනට යමු. දැන් අපි මෙතනට ගියොත් ඔන්න දැන් අපි ගත්තනේ මේ ඔගොල්ලෝ දැක්කනේ අභිදේයාර්ථ ටික අකුසල් සිද්ද 12 වර්ග ලෞකික සිත් 69යි චෛතසික 38යි උද්දච්චිතේ මෝහයයි රූප 28යි දැන් ස්කන්ධ වශයෙන් පහකට බෙදෙනවා ඒක දන්නවා මතක ඇතුව මෙතන උද්දච්චිතේ මෝහය සංස්කාර ස්කන්ධයට එකතු කරන්නේ එච්චරයි ඔයගලන්ට මෙතනින්මට පෙන්වන්න තියෙන්නේ ඊටු ටික ඔයගොල්ලෝ දන්නවා දැන් ආයතන වශයෙන් ගත්තත් ඔයගොල්ලෝ මෙතන මෙතන ධම්මායතනයට යනකොට උද්දච්චිතේ මෝහය එකතු කරන්න ඕනේ රූප රූප දාන ධාතු වලට ගියත් ධම්ම ධාතුවට උද්දච්චිතේ මෝහය එකතු වෙන්න ඕනේ හරිනේ ආර්ය සත්‍ය වලට අකුසල නම් පොඩ්ඩක් පැහැදිලි ගන්න යමුට අකුසල් සිත් 12 වර්ධිත ලෞකික සිත් 69 නේ අපි දැන් ගත්තේ ඒකයි චෛතසික 38යි උද්දච්චිතේ මෝහයයි ඔක්කොම යන්නේ දුක්ඛ සත්‍ය රූප විඥාතයි මොකොත් ඉතුරු වෙන්නේ නැහැ වෙන ආර්ය සත්‍යයකට යන්න එතකොට लोकोत्तर धर्म देखा दुख नम मूल पद नमी लब्ध नाम दुख वेनवा පාතනන් ධර්මයේ මේ පදයට ඇතුළත් නොවෙයි සප්පදේශ දුක වෙනවා අකුසල සිත් 12යි උද්දත සහගත සිතේ මෝහය වර්ජ සයිසික 27යි 27ම කියලා දැම්මොත් එතකොට හිතන උද්දත සිතේ මෝහයත් මෙතන තියනවා කියලා උද්දත සිතේ මෝහය අපි පළවෙනි පදයට ගත්තා ඒක නිසා පෙන්වන්න ඕනේ මේ මෝහය හැර ඉතුරු මොහොත ටික තමයි මෙතන තියෙන්නේ එතකොට උද්දත සිතේ මෝහය වර්ජ සයිසික 26යි මේක තමයි සප්පදේශ වෙන්න හේතු උනේ මේක තමයි මේක හින්දා සප්පදේශ උනේ මේක මම ඔයාලට පැහැදිලි කරා. දැන් කාට හරි මෙතන නොතේරිච්ච දෙයක් තියෙනවද? දැන් ඕගොල්ලන්ට තේරුණා ගොඩාක් පින්. තේරුණා සල්ලි. එකක් දැන් ප්‍රශ්න කිරීමට කාලය ඇවිල්ලා තියෙනවා. ඕන එක්කෙනෙක්ට ප්‍රශ්න කරන්න පුළුවන් අපිට තේරෙන විදියට අපි තුන් දෙනාගෙන් කවුරු හරි උත්තරේ දෙයි තේරෙන විදියට. නෑ නේද? කොඩම් ප්‍රශ්නයක් නෑ. එතකොට संयोजन මේක පොඩ්ඩක් ඕගලන්ට පුළුවන් නම් අර මං කියපු සූත්‍ර දේශනා ඇත්තම ලස්සනයි. ඒකයි මම ඔයගලට කියේවා ඉගෙන පුළුවන් කෙනෙක් ඉන්නම් අර අට කතාවක් එක කියවලා බලන්න හරිම ලස්සනයි. ශ්‍රීමදී මහත්මිය, දිජනන්ජලි මහත්මිය මොනවාරි එකතු කරන්න දේවල් තියෙනවද ඔයගලන්ට? නෑ චන්දිකා මහත්මිය ඔබතුමිය හොඳට කරා බොහොම පැහැදිලි. I think අපිට ප්‍රශ්න නැත්නම් මං හිතන්නේ ශ්‍රීමදී මහත්මියගෙන් අහලා අපි ඉවර කර ගන්න පුළුවන්. යා අපි මොකද දැන් කරන්නේ ප්‍රශ්න තියෙනවා නම් මම කල්‍යාණ මිත්‍ර මිත්‍රයන් ඉදිරිපත් කරන්න නැත්නම් අපිට පුළුවන් වැඩසටහන නිමා කරන්න නෑ වගේ නේද එන්නේ හොඳයි එහෙනම් අපි අද දිනට නියමිත වැඩසටහන නිමා කරමු හොඳයි එහෙනම් අපි එහෙම කරමු හොඳයි එහෙනම් ඔබට හොඳයි එහෙනම් සමදෙනාටම තෙරුවන් සරණයි අද දවසේ අපි ප්‍රෙස් කරගත් සියලු පින් දෙවියන්ට අනුමෝදන් කරමු එවගේම මියගේ ඥාතීන්ට අනුමෝදන් කරමු. ඊළඟට ප්‍රාර්ථනා වාක්‍ය කියලා අපි වැඩසටහන නිමා කරමු. පළමු කොට දෙවියන්ට පින් දෙමු. ආකාසට්ටා ච බුම්මට්ටා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු සම්බුද්ධ ශාසනං ආකාසට්ටා ච බුම්මට්ටා
देवानागा महिद्दिका पुण्यंतं अनुमोदित्वा चिरं रक्खन्तु संबुद्ध देशना आकाशट्टा च भूमट्टा देवानागा महिद्दिका पुण्यंतं अनुमोदित्वा चिरं रक्खन्तु त्वं सदाति न्यगी ज्ञातिंट पिंदेमो इदं मे ज्ञातीनां होतु सुखिता हन्तु ज्ञातयो इदं मे ज्ञातीनां होतु सुखिता हन्तु ज्ञातयो इदं मे ज्ञातीनां होतु सुखिता हन्तु ज्ञातयो मेसे प्रार्थना करमु इमिना पुण्यकम्मेन मामे बाल समागमो सतं समागमो होतु याव निब्बान पत्तिया इदं मे पुण्यकम्मं आसवक्खया वहं होतु इदं मे पुण्यकम्मं आसवक्खया वहं होतु इदं मे पुण्यकम्मं आसवक्खया वहं होतु सब्ब दुःखा पमुच्यतु साधु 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 අද දවසේ අපගේ මහත් කරුණාවෙන් අපට විශාල ධර්මස්කන්ධයක් පැහැදිලි කරලා දුන්න චන්දිකා මහත්මිය සතහන් ඉදිරිපත් කරමින් සවිස්තරව ඉතින් අප සෑම සියලුම දෙනා ධර්ම ශ්‍රවණය වශයෙන් රැස් කරගත් සියලු කුසල් එතුමියට අපි ඉතාම කෘතවේදීව අනුමෝදන් කරනවා ඒ වගේම එතුමියට සතහන් සදා හදාගන්න උදව් කර චාමිනී මහත්මියටත් මේ සියලු පින් අනුමෝදන් වේවා මේ සියලු පින් බලයෙන් අවතුමියගේ දේශනාමය කුසල කුසල ආනිසංස බලයෙන් අනන්ත සසර පටන් රැස් කරගෙන ඉන්නා වූ සියලු කුසල් බලයෙන් මිලෝ වශයෙන් ආයු වර්ණ සැප බල ප්‍රඥා වර්ධනය වේවා ඒ වගේම කරන්නා වූ ශාසනික කටයුතු ඉගෙන ගන්නා වූ ධර්මයන් සුව පහසුවෙන් ඉදපදිතව කරගෙන යාමට අවශ්‍ය ධෛර්ය ශක්තිය වීර්ය ප්‍රඥාව දිනෙන් දින වර්ධනය වේවා පතන්නා උතුම් බෝධියකින් සුවපහසු වෙන්න චතුරාර්ය සත්‍ය අවබෝධ වේවා. ඒ වගේම ඔබතුමිය ශිල්පීගෙන ගත්තා වූ ස්වාමීන් වහන්සේලාටත් ඒ වගේම ගුරුතුමන්ට යම් කුත්‍රේදී වගේ පුණ්‍යානුමෝදනා කරනවා මේ සියලු පින් ඒ ලෙසම ඉස්සමටත් ලැබේවා. ඒ සෑම සියලුම දෙනා නිදුක් නිරෝගී සුවපත් ජීවිත ලැබමින් සුවපහසුවෙන් චතුරාර්ය සත්‍ය අවබෝධ කරගනිත්වා අපට මේ ධම්ම සභා මණ්ඩලයක් සකස් කරලා දීලා මේ වගේ ධර්මීය අන්තර්ජාලය ඔස්සේ ඉගෙන ගන්නට පහසුකම් සැලසීමට පළමු කොටම අනුමැතිය දුන්නා වූ පට්ටාන සභාවේ අතිපූජනීය නායක ස්වාමින් වහන්සේ නම කියන්න අවසරයි අතිපූජනීය කොරතට විශ්වූ ස්වාමින් වහන්සේට පාද නමස්කාර පූර්වකව පුණ්‍යානුමෝදනා කරනවා ඒ වගේ මේ කටයුත්ත සඳහා අවශ්‍ය මූලික පහසුකම් සපයා දුන්නු රුණ මහත්මයාට ඒ සියලු කුසල් අපි අනුමෝදන් කරනවා මේ වැඩසටහන අපිට පැටිගත කිරීම වලින් උදව් උපකාර කරන ලක්ෂ්මී මහත්මියට ඒ සෑම දිනාටම ඉතාම ගෞරවයෙන් කෘතවේදීව මේ සියලු කුසල් අනුමෝදන් කරනවා ස්වාමීන් වහන්සේතුළු ඔබ සැමට ඒ වගේම ඔබ ශිල්පීගෙන ගත්තා වූ ගෞරවනීය ස්වාමීන් වහන්සේලා ප්‍රධාන ගුරුතුමන්ටත් පවුලේ ඥාති මිත්‍රාදීන්ටත් දෙමව්පියන්ටත් කරුණාසකත් ඥාතීන්ටත් මේ සියලු කුසල් එකසේ අනුමෝදන් වේවා ඒ සෑම සියලුම දෙනා නිදුක් නිරෝගී සුවපත් ජීවිත ලැබමින් සුවපහසුවෙන් චතුරාර්ය සත්‍ය අවබෝධ කරගනිත්වා ඒ වගේම සහභාගී වුණු කල්යාණ මිත්‍ර මිත්‍රයන් ඔබ සෑම සියලුම දෙනාටත් ඉතා කෘතවේදී පුණ්‍යානුමෝදනා කරනවා අනුග්‍රහයක් ඒක ඔබ සෑම සියලුම දෙනාට මේ කුසල් බලේ මෙලොව වශයෙන් දුක් නිරෝගී සුවපත් ජීවිත ලබන්නට පතන උතුම් බෝධියෙන් සුවපහසුවෙන් චතුරාර්ය සත්‍ය අවබෝධ කරගන්නට හේතු වේවා වාසනාව වේවා ඔබ සැමගේ ධර්මීය ඉගෙන ගන්නා ගෞරවනීය ස්වාමීන් වහන්සේලා ප්‍රධාන ගුරුතුමන්ට දෙමාපියන්ට පවුලේ ඥාතීන්ට මේ ආකාරයටම සුඛී සුවපත් දීර්ඝායුෂ ජීවිත ලැබමින් සුවපහසුවෙන් චතුරාර්ය සත්‍ය අවබෝධ කර ගන්නට මේ කුසල් හේතු වේවා වාසනාව වේවා. තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි ඔබතුමියටත් සේම කෘතවේදීව පුණ්‍යානුමෝදනා කරනවා මේ හැමදාම අපි වෙනුවෙන් මේ කතා කරන එක ගැන.
श्रीमती महात्म्य उपतुम्य नति एक पंक्त नै महिता तरम उपतुम्य खाल श्रमे हेम पंत मम धनी उपतुम्य बलापुर बोधिये की निर्माण अवभूत कुशाम हेतु आसना सर।